මත දෙකක් තියෙනවා. නමුත් මම මෙතන හිර වෙන්න සූදානම් නැහැ. මම දැන් අපිට ඉදිරියේදී වාලේපොඩ මන්ත්‍රීතුමා මම හිතන්නේ මෙතුමලා දෙන්නම අපේ මහජන යුද්ධයට ඉදිරිපත් කරපු කරුණු බොහොම සාධාරණයි. සාමාන්‍ය තරුණ පරම්පරාවට මේකට එන්න දෙන අවස්ථාව. හැබැයි මහ බැංකු අධිපතිතුමා කිව්ව විදිහට මේ වෙලාවේ මේ ක්‍රයිසිස් එක මැනේජ් කරන්නත් අවශ්‍ය කරන වේකන්සිස් ටික පුරව ගන්න අවශ්‍යතාවය තියෙනවා නම් මම කියන්නේ අපි අනුමත කරමු. අපි මේකට යහපත් පැත්තෙන් බලන්න ඕනකම තියෙනවා. මේ වෙලාවේ මේ අමාරුව සඳහා මේක කමක් නැහැ. හැබැයි ඉදිරියේදී මම කියන්නේ හැමදාම මේ ක්‍රයිසිස් එක තියෙන්නේ නැහනේ. ඒ නිසා මම කියන්නේ ඉදිරියේදී මේ අවස්ථාව අපි ලබා දෙමු. නැත්තම් අපි එකම තැනක මේ හිරවිවි ඉඳලා තේරුමක් නැහැ. මොකද අපි දන්නවා මේක දැන් වැඩට සෙනගත් අවශ්‍ය නම් වැඩ කරන්නත් අවශ්‍යතාවය තියෙනවා නම් අපි බලාපොරොත්තු වෙන්නේ මේ අයගෙන් මේ වැඩේ කරව ගන්නම නම් මම කියන්නේ මොකක් හරි අපි මේක බැලන්ස් එකට එන්න බෑ මැදකට එන්න බෑ අපි. ඒ නිසා මම කියන්නේ මේ දෙපැත්ත ගැන අපි කල්පනා කරලා අපි ඉස්සරහට යන්. මොකද අපිට මේකට වඩා අහන්න තව ලොකු ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඔව් නෑ මෙහෙමයි. මම මේක මේ විදිහට අවසන් කරන්න. මේ අලුත් පනත එන්න කලිනුත් අලුත් පනත එනොත් දෙකෙන්ම මහ බැංකුවේ පාර්ලිමේන්තුවේට තමයි බලය තියෙන්නේ පුද්ගලයෝ තෝරා ගන්න. එතකොට ඒ බලය එදා ඉඳන් ඒ කට්ටියට තිබුණා. ඒක පාවිච්චි කරේ ওই ක්‍රමවේදය දැන් ඒ ක්‍රමවේදය වෙනස් කරලා තියෙනවා. ඒක පාර්ලිමේන්තුවට අපේ පනතෙන් මං හිතන්නේ නෑ මේකට බලපාන්න පුළුවන් කියලා. නමුත් සදාචාරාත්මක ප්‍රශ්නයක් මෙතන ගරු මන්ත්‍රීතුමන්ලා මේ ඔබට යොමු කරන්න. ඉතින් ඒ නිසා මගේ නිර්දේශය වෙන්නේ කරුණාකරලා මේ සම්බන්ධයෙන් නැවතත් සොයා බලලා මේ ඉදිරිපත් වෙච්ච කාරණාත් සැලකිල්ලට අරගෙන HR අපිට සාධාරණීකරණය කරලා මේ පිළිතුරක් එවන්න. අපි එතනින් ඉස්සරහට යමු මේ ගමන. yes. අද හොඳම අන්තිම එක ඒ අනුව මැනේජ්මන්ට් ඇසිස්ටන්ට් ගන්න එක තාමත් අපි සාකච්ඡා කරගෙන යනවා. තාම ඒක කරන්නේ දැන්ට අවසාන මත ආපු නිසා මැනේජ්මන්ට් ඇසිස්ටන්ට් කෙනෙක් ඒ වලින් ගන්න ඒ ක්‍රමෙන් තමයි තාමත් ගන්න. මොකද ඒක අවුරුදු දෙකක් තිස්සේ ගියපු ක්‍රමවේදයක්. ඒක අනුව හදිස්සියේ මැනේජ්මන්ට් ට්‍රේනින්ග්ස් ගන්න එක අපි ඉවර කරේ දැන්. සාපතුමා මම just a quick comment. දැන් මේකේ සිළුම් මන්ත්‍රීව කල්පනා කරන දෙයක් තමයි මේකින් යම් කිසි බයවීමක් වෙනවා. There is a fear factor that comes in this because if the other independent institutions also does the same thing in the next few weeks or months to come in their HR employment, in their salary increments, then there will be a big problem that members of parliament will have to face. That's just a comment. ගරු සභාපතිතුමා මට ඉඩ දෙනවද විනාඩි භාගයයි තප්පර ඔව් අහන්න නෑ මේක ඊළඟ ප්‍රශ්නයට සම්බන්ධ වෙනවා මේ සැලරි ප්‍රශ්නෙට. දැන් මේ කොන්සොලිඩේටඩ් ෆන්ඩ් එකටත් මහ බැංකුවේ මුදල අයිති නැත්තම් මේ මහ බැංකුව නිර්මාණය කරන මුදලක් ගැන නම් අපි මේ අවසාන වශයෙන් කතා කරන්නේ ව්‍යවස්ථාවේ 148 වගන්ති යටතේ පබ්ලික් ෆයිනෑන්ස් කියන කැටගරි එකට මේක වැටෙනවද කියලා මම ඔබතුමාගෙන් අහන්න කැමතියි. I just want to know whether we are talking something which is under 148 of the constitution. If it is not, we don't have any jobs to discuss here. Then it's up to whoever this money belongs to discuss and decide. But if that is coming under 148 of the constitution, then let us know as the chairman of the committee. Then we can go ahead. නේද මන් දන්නේ. ඔව් දැන් ඒක අතිශයින්ම වැදගත් ප්‍රශ්නයක්. මේකට උත්තරයක් අවශ්‍යයි. මට සිංහල කොපි එක දෙන්න. 148 කියන්නේ මම කියවන්නම්කෝ 148 පොඩක් ඉන්නකෝ අපේ මතය දෙමුකෝ 148 මෙන්න මෙහෙමයි කියන්නේ රාජ්‍ය මූල්‍ය පිළිබඳ සම්පූර්ණ පාලනය පාර්ලිමේන්තුව සතු වන්නේය. පාර්ලිමේන්තුව විසින් සම්මත කරනු ලැබූ නීතියක හෝ පවත්නා යම් නීතියක හෝ අධිකාරියක අනුව හෝ ඒ යටතේ හෝ මිස කිසිම පළාත් පාලන ආයතනයක් විසින් හෝ වෙනත් පොදු අධිකාරියක් විසින් හෝ කිසිම බද්දක් වරිපණමක් හෝ වෙනත් යම් කිසි බදු විශේෂයක් නියම කිරීමට බලය නොමැත්තේය. එතකොට මෙතන ඉතාමත්ම පැහැදිලිව තියෙනවා රාජ්‍ය මූල්‍ය පිළිබඳ බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. එතකොට රාජ්‍ය මූල්‍ය සහ මූල්‍ය ප්‍රතිපත්තිය කියන්නේ දෙකක්. රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක වෙන්නේ භාණ්ඩාකාරය හා මුදල් අමාත්‍යාංශය හරහා. මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක වෙන්නේ මහ බැංකුව හරහා. ලංකාවේ තිබිච්ච පොඩක් කියන මම ඉවර කරනවා. ලංකාවේ තිබිච්ච මූලික ප්‍රශ්නයක් තමයි අවුරුදු 50 තිස්සේ
මේ රාජ්‍ය මූල්‍ය කියන හස්තය විසින් මූල්‍ය ප්‍රතිපත්ති පාලනය යම්කිසි අල්ලා ගැනීමට ලක් වෙලා තිබ්බා. අපි ඉංග්‍රීසියෙන් කියනවා ෆිස්කල් ඩොමිනන්ස් ඔෆ් මොනිටරි පොලිසි කියලා. එතනදී තපරකින. එතනදී මේ අලුත් පනත හරහා කරලා තියෙන්නේ මූල්‍ය පාලනය මහ බැංකුවටත් රාජ්‍ය මූල්‍ය පාලනය භාණ්ඩාගාරයටත් බෙදලා තියෙනවා. එතකොට මෙතනදී මහ බැංකුව තමන්ගේ ලාභය ලබා ගන්නේ කොතනින්ද කියන එක තමයි අපිට අදාළ වෙන්නේ. නෑ සභාවතුමා ඔබතුමා අවසරය පිට මට ඔබතුමා කැලලටම නමුත් ඒක එතන conceptually වැරදි. ඒ කියන්නේ fiscal policy and monetary policy කියන්නේ එකක්. හැබැයි ඔතන 148 රාජ්‍ය මූල්‍ය කියන එක යටතේ තියෙන්නේ සම්පූර්ණ මේ රටේ රාජ්‍ය ආයතනයක් හෝ රාජ්‍ය පාවිච්චි කරලා symbol of that අපේ රාජ්‍ය symbol එක යටතේ තියෙන සියලු මුදල් වල අවසාන අයිතිකරු ජනතාවයි. ජනතාවගේ නියෝජිතයන් ලෙස පාර්ලිමේන්තුවට ඒක දීලා තියෙන්නේ. ඒ නිසා මේ මූල්‍ය ප්‍රතිපත්තිය පැහැදිලි ඒක මහ බැංකුවට අයිති එකක් තමයි. ඒක තමයි මේ පනතෙන් පැහැදිලි කරේ. හැබැයි මෙතන ෆිස්කල් කටයුත්තක් ගැන විතරක් නෙමෙයි මේ කියන්නේ. ටෝටලි මේ රටේ රාජ්‍ය මුදල් කියන එක. ඒ කියන්නේ 149 දෙකේ 149 දෙක යටතේ රාජ්‍ය ණය අරමුදලේ පොලියද නිදන් අරමුදලට ගෙවන මුදල්ද ඒකාබද්ධ අරමුදල එකතු කිරීම පාලනය කිරීම සහ බාර ගැනීම යනාදී කටයුතු හා සම්බන්ධ පිරිවැය ගාසුව සහ වියදම්ද පාර්ලිමේන්තුව විසින් නිශ්චය කරන ලබන්නා වූ වෙනත් වියදමක් වේ නම් එය ඒකාබද්ධ අරමුදලට වැයබරක් කටයුතු කළ යුතුය කියලා. ඒතකොට මේක 148න් යම්කිසි බලයක් දෙනවා 149 දෙකෙන් යම්කිසි බලයක් දෙනවා. ඒතකොට ඔබතුමා මේ ප්‍රශ්න කරන්නේ මේ consolidated fund එකට අයිති මුදල් අත් වශයෙන්ම නෑ අයිති නැති consolidated fund එකට අයිති නැති වුණත් රාජ්‍යයට අයිති මුදල් කියන ඒවා දැන් රාජ්‍යයට අයිති හැම මුදලම හරි consolidated fund එකට යන්න ඕනේ. එහෙමනම් මේකත් යන්න ඕන. යන්නේ consolidated fund එකට යන්න ඕනේ රජය විසින් එකතු කරන සියලුම බදු ඒ සියලුම මුදල් consolidated fund එකට යන්න ඕනේ. සෙස් එකක් හරි එහෙම දෙයක් තියෙනවා නම් ඒක හරි සභාවතුමා. නමුත් දැන් මේ මහ බැංකුව කියන ආයතනය ශ්‍රී ලංකා constitution එකෙන් පිට නෙමෙයි පිටවල තියෙන්නේ. මේ පනත කියන එක constitution එකට යටත් තුමා පැහැදිලි කරා. ඒතකොට constitution එකක් ඇතුලේ තමයි the act is under the constitution, it is not beyond the constitution. Now the constitution enacted very clearly that the state has all the ways to collect money, but those money should be finally managed by the people of the country. එතකොට මේක මේ මහ බැංකුව නැත්තම් අපි අනිත් විදිහට ආගියු කරොත් සර් මහා බැංකුව කියන එක constitution එකෙන් එළියට යන්න ඉඩ තියෙනවා. that should be very careful thing. මම ඒකට උත්තරයක් දෙන්න. මොකද මේක වැදගත් සාකච්ඡාවක්. දැන් මහා බැංකුව තමන්ගේ ලාභය ලබා ගන්නේ අධිපතිවරයා සඳහන් කරපු පරිදි open market operation කරලා එහෙම නැත්නම් money supply එක වැඩි කරලා හෝ අඩු කරලා සහ තමන්ට තියෙන foreign exchange වෙන රටවල් වල ආයෝජනය කරලා. ඒතර ඒකේ රුපියල ඩිප්‍රීෂিয়েට් වුණොත් මොකක්වත් කරන්නේ නැතුව මහ බැංකුවට ලාභයක් එනවා. හරිනේ? එතකොට ඒ තීරණ ගන්න මුදල් ප්‍රතිපත්තිය කිව්වහම ඒ තීරණ ගන්න රුපියලේ අගය. ඒ කියන්නේ උද්දමන එක පැත්තකින් රුපියලේ අගය වෙන රටවල් වල මුදලට සාපේක්ෂව මේ එක්ස්චේන්ජ් රේට් එක පාලනය කරන තීන්දුව ගන්නේ මහ බැංකුවේ පාලන මණ්ඩලය. හරි. එතකොට ඒ තීරණ වලට අනුව තමයි ඒ බැංකුව මහ බැංකුවේ පොලිය තීරණය වෙන්නේ. ඒක පාර්ලිමේන්තුවේ කිසිම දවසක පාර්ලිමේන්තුවට දැන් අපි දැක්කා නඩුවක් තිබ්බනේ මේ ළඟදී. ඒ නඩුවේදී ඉදිරිපත් කරපු ඩොකියුමන්ට්ස් වලට අනුව අපි දැක්කා ජනාධිපතිවරයාගේ වකට හිටපු ලේකම්වරයා මහ බැංකුවට අණ දීලා තිබුණා මෙන්න මේ විදියට මහ බැංකුව පාලනය කරන්න. මෙන්න මේ විදියට පොලිය වෙනස් කරන්න කියලා. ඒක වැරදි කියලා ශ්‍රේෂ්ඨාධිකාරියෙන් තීන්දුවක් දුන්නා. ඒ කියන්නේ අපරකින නෑ සභාපතිතුමා එතන වෙන ප්‍රශ්නයක් තියෙනවානේ. සභාපතිතුමා විනාඩියක් ඉන්නකෝ. සභාපතිතුමා දැන් ඒකාබද්ධ අරමුදල පිළිබඳව කිසිදු ගැටලුවක් නැත. එහෙම නෙමෙයි ප්‍රශ්නේ. ඒකාබද්ධ අරමුදලට යන සල්ලි පිළිබඳව අනිවාර්යයෙන්ම
බැඳී තිබුණා. දැන් මෙතන තරකේ තියෙන්නේ මහ බැංකුව කියන්නේ ඒකාබද්ධ අරමුදලට යන්නේ නැති අරමුදල් තියනවා කියන එක. ඒක මහ බැංකුවේ විතරක් නෙමෙයි. දැන් උදාහරණයක් විදිහට තිබුණා ලංකාවේ මුදල් අමාත්‍යාංශයට අරපු සමාගම තිබුණා. ඊට පස්සේ පහුගිය කාලේ ඇති වුණු සංශෝධනත් එක්ක ඒ සමාගම් පවා සමාගම් වල තියෙන අරමුදලුත් අනිවාර්යෙන් පාර්ලිමේන්තුවට වගකීම තියෙනවා. ඊට අමතරව දැන් පුංචි උදාහරණයක් ගමුකෝ. දැන් පළාත් පාලන ආයතනයක අපි හිතමු පළාත් පාලන ආයතනයක දැන් ඔකේ තියෙනවනේ ව්‍යවස්ථාවේ තියෙනවනේ මස් කඩයක් වෙන්ද කරනවා. ඒ පළාත් පාලන ආයතනේ ලක්ෂ 30ක් ආදායම ගන්නවා. ඒ ලක්ෂ 30 දැන් ඒකබද්ධ අරමුදලට එන්නේ නැහැ. නමුත් ඒ ලක්ෂ 30 වියදම් කරන්න බෑ පළාත් පාලන ආයතනයේ ඕන විදිහට ඒක විගණකාධිපති බලලා පාර්ලිමේන්තුවට වගකීම තියෙනවා. ඔබතුමාට තව සපෝට් වෙන කෑල්ලක් විතරක් කියන්න දෙන්න. දැන් මම කෝප් එකේ සභාපති විදියට ඉන්න කාලේ අපි දැන් ඔඩිටර් ජෙනරල්ගේ රිපෝට් එක දැන් මේකේ 900 150 52 53 වගන්ති වලින් ඔඩිටර් ජෙනරල්ට කෙලින්ම බලය දීලා තියෙන්නේ. ඒ වගේම බැංකු පනතෙත් දීලා තියෙන ඔඩිටර් ජෙනරල්ට බලය. ඔඩිටර් ජෙනරල්ගේ රිපෝට් එක සබ්මිට් වෙන්නේ පාර්ලිමේන්තුවේ කමිටියට මිසක වෙන කාටවත් නෙමෙයි. ඔඩිටර් ජෙනරල් වා කියන්නේ පාර්ලිමේන්තුවට. ඒ නිසා ඔඩිටර් ජෙනරල් ඔඩිටර් කරන ඕනෑම ෆන්ඩ් එකක එන් රිසල්ට් එක 148ත් එක්ක කනෙක්ට් වෙනවා කියලා තමයි මම තර්ක කරන්නේ. ඒ නිසායි නැත්තම් ඇයි කෝප් එකට බලයක් එන්නේ කොහොමද සෙන්ට්‍රල් බැංකුවේ මෙතනට කෝල් කරන්න සමන් කරන්න. ඒ බලය එන්නේ ඔඩිටර් ජෙනරල්ට 153 න් ඒ බලයත් එක්ක 148 එකතු කරලා. නෑ මෙතනදී පොඩි පැහැදිලි කිරීම මම ඔබතුමාගේ තර්කය අත්වශයෙන්ම ඉතාමත්ම වැදගත් මේ උදව්වක් විදිහට කිව්වේ මම. නෑ උදව්වක් කියන්නේ මේක තර්කයක්. හරි දැන් මම කියන්නේ දැන් මෙතනදී මහ බැංකුව මේකට කතා කරලා තියෙන්නේ අපේ මේ ස්ටෑන්ඩින් ඕඩර්ස් වෙනස් කරලා මොකද අලුත් මහ බැංකුවේ පනත හරහා මේ කමිටුව හරහා තමයි පාර්ලිමේන්තුවත් එක්ක සම්බන්ධීකරණය කරන්න කියන ගිය සතියේ වෙනස් කිරීම හරහා තමයි මේ කමිටුව ඉදිරියට මහ බැංකුව කැඳවලා තියෙන්නේ. නමුත් මෙතුමා අහන්නේ මේට එහා ගිය මූලික ව්‍යවස්ථාමය නෑ මේක හරි මේ ඊටාම නිවැරදි තර්කයක්නේ. ඒ කියන්නේ මහ බැංකුව ස්වාධීන කිරීම පනතින් පස්සෙත් කොන්සොලිඩේටඩ් ෆන්ඩ් එක වේවා වෙනත් ආකාර මහ බැංකුව මුදල් ඒවා ඔක්කොම රාජ්‍ය මුදල් තමයි. ඒ නිසා තමයි අපිට ප්‍රශ්න අහන්න පුළුවන්. එහෙම නැත්නම් එහෙම නැතුව කියනවා අපිට මේක ප්‍රශ්න කරන්නත් බෑ. ඒක මට වඩා හොඳට උත්තර දෙන්න මම හිතන්නේ මට වඩා හොඳට නීතිය පිළිබඳව දන්න ඔබතුමා සුමන්දිර මන්තුමා අනෙක් නීතිය අපේ මధుර මන්තුමා ලංකා ව්‍යවස්ථාවේ පිළිබඳව නෙමෙයි. ආරාධනා කරනවා. So I think a lot of it revolves around this. At the party leaders meeting, I asked the governor whether, according to his understanding, the phrase public finance in 148 is limited to consolidated fund. Oh, I see. Right. And he said yes. Who said yes? Governor said yes. Governor, at the earlier meeting with the party leaders, I asked this question. So that is According to his understanding, yes. The phrase public finance in Article 148 is whether it is limited to the consolidated fund. He said yes. I disagreed. Yeah. I disagreed, saying that it is not only confined to the consolidated. So that is where the issue is. So සභාපතිතුමා සභාපතිතුමා යක් දෙනවද මටද විනාඩියක් දෙන්නකෝ. මුදල් අමාත්‍යාංශයේ සර්විසන් කාඩ් එකකින් නෝනේ. දැන් මේකේ කාඩ් එකකට ඔයාලගේ අප්ලෝඩ් එකක් ගන්න ඕනේ. වෙන චක්‍රය ගරු සභාපතිතුමා විනාඩියක් දෙන්න. ඉස්සර තිබෙන්නේ නැහැ. Well the Attorney General is here, no? Can we see ගරු සභාපතිතුමා මේ අහන්නේ මේකට අදාළ එකක්ද? ඔව් මේකට අදාළ එකක්. දැන් හරි මහ බැංකුව කියන විදිහට මහ බැංකුවට මේ සියලු භූමිකා ආදායම් උත්පාදනය කිරීම ධනය උත්පාදනය කිරීමේ මැන්ඩේටරි පවර් එක කවුද දෙන්නේ? පාර්ලිමේන්තුව ඉන්නේ. ඒ පනත නැත්තම් මේ කියන කිසිම ඇක්ටිවිටි එකක් මහ බැංකුවට කරන්න පුළුවන්ද? කරන්න බෑ. එතකොට පාර්ලිමේන්තුව සතුවන මූල්‍ය බලය තියෙන්නේ. ඒ මූල්‍ය බලය තමයි අපි පනතෙන් අනුමත කරලා එතුමලාට ඩෙලිගේට් කරලා තියෙන්නේ. අභිනියෝජනය කරලා තියෙන්නේ. එතකොට ඒ අභිනියෝජනය කරපු බලය එක්සර්සයිස් කරලා තමයි ඒගොල්ලෝ ස්විච්චා ධනෙ උත්පාදනය කිරීමක් කරන්නේ. වෙල්ත් එක ගොඩනගන්නේ.
එතකොට ඒකෙන් කොටසක් තමයි යන්නේ මේ සැලරිස් වලට හරි මොනවට හරි. එතකොට මේ පවර් වෙස්ටුන් නැත්තම් පාර්ලිමේන්තුවෙන් අපි අනුමත කළේ නැත්තම් ඒගොල්ලන්ට ඒ බලය හරි අපි කියනවා එහෙම උත්පාදනය කරන්න බෑ. ඔය ගෙනාවු පනතට අපි ගෙනාව නම් හරි මහ බැංකුවේ සියලු වියදම් වලට අපි ඒකාබද්ධ අරමුදලෙන් මුදල් වෙන් කරන්නේ. ඔයගොල්ලෝ සියලුම මුදල් ඒකාබද්ධ අරමුදලට දෙන්න ඕනි කියලා වගන්තිය ඔය පනති තිබුණා නම් ඉන්න සභාපතිතුමා. මොකද වෙන්නේ? එහෙනම් මේක කරන්න වෙන්නේ නැහැ. එහෙනම් ඒකේ නිගමනය තමයි අර මේ අපේ චරිත මන්ත්‍රීතුමා කිව්වා වගේ පාර්ලිමේන්තුව සතු මූල්‍ය බලය තමයි එතුමලට අපි පවරලා එතුමලා එක්සර්සයිස් කරමින් ඉන්නේ. දැන් වෙලා තියෙන්නේ ඇත්තටම පාර්ලිමේන්තුවට යසලාලක තිස්ස රජුරවන්ට වෙච්ච එක. මොකද මෙහෙමයි පොඩ්ඩක් ඉන්න හොඳේ. Mr. Chairman, if there is a no, I agree with the honourable member, right? Every power is given by Parliament. Now, if there is lack of clarity with regard to this, I think we will have to amend the Central Bank Act and take back that power. So I mean, so so that is up to us to do. That is. There is a lack of clarity. I don't think there is a lack of clarity here at all. Because if there, but we will certainly bring it up in further discussion, and I encourage you to sort of submit your observations on this, and we can certainly take it up. But it goes to the fundamental argument as to the independence of the central bank. Exactly. That's where it goes to. So it's an ideological debate, and there is an ideological divide. And it is not only in this country and not only at this point in time, it has happened over the years across the world, right? So how much of power should Parliament have over the daily operations of the central bank? The independence of the central bank, in my view, is instrumental independence, because it is the elected body that determines the final objective of theirs, which is the inflation rate. So if 5% inflation rate, then you give them instrumental independence to use their monetary policy tools to ensure that the inflation is at 5%. Sir, now it is independent from the executive, not from the legislature. No, we are not. That is why we are summoning them. No, sir. I agree with you completely that should be independent from the fiscal policy owners, the fiscal policy centers, the executives, the ministers and the president. But they are not independent from the people of this country. Those are the representation of the parliament. So then it has to be amended in the law. No. No, Mr. Chairman. Mr. Chairman. Mr. Chairman. Listen. Mr. Chairman. Okay. There are two sides to the argument. No. Now, when the governor and the central government official party leaders, Honorable Sumandiran said that the governor is under the impression that the meaning of public finance is only limited to funds that is a consolidated fund, which is wrong. I don't agree. I disagree completely. Then what about provincial councils? What about the Pradesh Sabha, local governments? So, but since the central bank governor is of the opinion, there is no use of arguing with him, because he feels no. Any other income that they are incurring, he feels they are from Parliament. Yeah. So I accept that there is divergent views here. But before you reply, Mr. Governor, I want to ask the Attorney General. සභාපතිතුමා ඇටර්නි ජෙනරල්ගෙන් අහමුද අපි ඒක තමයි මම අහන්නේ. ඒගොල්ලෝ Attorney General view එක මොකද්ද මෙතන? Honorable Chairman and honorable members, I think I can give a short answer and a long answer. The short answer will be that the funds generated by the central bank will definitely come under the scope of public finance. Now, if you see the two articles in the Constitution, Article 148 and Article 149. Article 149 speaks of Parliament having full control over public finance. So the phrase that is used is public finance, whereas Article 149 says that the funds of the Republic, not allocated by law for any other purpose, shall form the consolidated fund.
So there is a concept called the funds of the republic, and not allocated for any purpose will become the consolidated fund. So consolidated fund cannot be equated to public finance. And also, if I may clarify further, in terms of the functions of the Auditor General, it says that the Auditor General shall audit the departments and government entities and so on and so forth. But in Article 154.3, it says that the Auditor General shall also perform and discharge such functions as may be prescribed by Parliament by law. So the new Central Bank Act specifically provides for the Auditor General to audit the accounts of the central bank. So the objective of the legislature in giving the power to the Auditor General shows that there is an element of public finance in the resources of the central bank. So, to get clarity, that the central bank does not have the authority to delegate to its governing board to determine the salaries of their employees? No, the Act clearly says the remuneration of the so then how does remuneration. so where is the conflict here then? I don't see a conflict here. It has to be read interpreted in such a way that you can reconcile. Just all one these moment, provisions madam, can one be moment. reconciled. Just one moment, because there seem to be sort of divided. Just one moment, sir. There seems to be divided opinion whether the governing board of the central bank has the authority to use public funds. No. Public funds. That is not the issue, sir. Public funds, whether it is in the consolidated fund or the otherwise. No, sir. Issue is that whether central banks come under public finance. Central bank's financing is coming under public finance or not. So the question, the simple... That is what now that the lady clearly identified. So then if it comes under public finance, right, then all authority in spending public finance lies here in this legislature. No. Those things are, diverted through the separate acts. So then now the central bank acts give that power to central bank board to decide. That is all right. That is not a problem. But what we are saying is like end of the day, this link with the public finance category. So let me be very clear. Will you be specific in this? We can argue on multiple issues. Right. The question is whether the central bank governing board is using powers beyond what they have in deciding the salary revision or not, because that is the fundamental question. That I can answer in my opinion, that they have that right given by the act, that they are deciding on their salaries. That is fine. That is not an issue. But the issue here is that now the kind of indication came here that the central bank funds are not under public finance. That was the issue that I raised, that was under public finance. Now, then we need to look at whether this salary issue is justifiable or not. But they have that right to do that. They were given that power by the act. That is correct. This power was given not by this act. This power was given previously also. Yeah, that is what you're talking about the Act of 1950. Mr. Chairman, here there's no question about the legality of the central bank having powers to increase their salaries. That is a separate thing. That's a separate thing. But what we have සුදු සිංහලෙන් කියන්නම්කෝ අපේ ප්‍රශ්නේ තියෙන්නේ මේ අලුත් ඇක්ට් එකෙන් හෝ පරණ ඇක්ට් එකෙන් හෝ සෙන්ට්‍රල් බැංක් එකේ පඩි වැඩි කර ගැනීමට නීත්‍යානුකූල බාධාවක් කියන එක නෙවෙයි. හැබැයි අපි කියන්නේ මේ වෙලාවේ රටේ මේ තියෙන ආර්ථික තත්ත්වය මත මේ වෙලාවේ සෙන්ට්‍රල් බැංක් එකේ පඩි වැඩි කිරීම සදාචාර විරෝධී. එහෙම වුණොත් වෙන ආයතන වලට කොතනද කියන්න පුළුවන්. දැන් මේ මහා ආందోලන තුරුදුන් ක්‍රිකට් බෝඩ් එක ඇවිල්ලා වරක් කියාගෙන ගියේ ඒගොල්ලන්ට ෆන්ඩ්ස් එන්නේ පිට රටින්. ඒ නිසා ඒ ෆන්ඩ්ස් ගැන ප්‍රශ්න අහන්න අපිට අයිතියක් නැත කියලා. ඒ නිසා හැබැයි මෙතන මේ චරිතේර මන්තු මත පොතේ පිට වෙන කයිතිතා වැදගත් කාරණයක්. ඒ කියන්නේ මෙතන අපි පඩි ගැන කතා කරන්න ගිහිල්ලා වෙන විදිහකින් කියවෙන්න ගත්තා. ඒක පබ්ලික් ෆයිනෑන්ස් ගැන ඒකට
මොන්දින මන්තුමා කිව්වා ඉස්සර රෙස්ට්‍රීමේදී ගවර්නම කියලා තියෙනවා. එතුමා හිතන් ඉන්නේ. එහෙම නෑ කියලා. පබ්ලික් ෆයිනෑන්ස් කියන්නේ ඒකාබද්ධ අරමුදලේ මසලේ විතරයි. ඒක වැරදි. හරි දැන් මේක පොඩගෙන let me finish. එතකොට මේ කොන්ස්ටිටියුෂන් එක ඉන්ටර්ප්‍රිට් කරන්න පුළුවන් සෙන්ට්‍රල් මේ සුප්‍රීම කෝට් එකට විතරයිනේ. හරිද? correct. හරිනේ. එතකොට අපේ මේ ඉන්ටර්ප්‍රිටේෂන් එක හෝ ඔබගේ ඉන්ටර්ප්‍රිටේෂන් එක හෝ ගාවනගේ ඉන්ටර්ප්‍රිටේෂන් එක වැදගත් නැහැ. හරි ඉතින් මං හිතන්නේ මේක once and for all we have to have some answer to this. නෑ අපි එතෙන්ට යන්න ඕනේ මේ ඉන්ටර්ප්‍රිටේෂන් එක ගැන ප්‍රශ්නයක් තියෙන්නේ මට පේන්නේ මහ බැංකුවේ අධිපතිතුමාටයි ආචාර්ය හර්ෂල් මෙතුමාට විතරයි. අපිට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. නෑ එහෙම නෙවෙයි. අපි කලින් ඉඳන් කිව්වා මහ බැංකුවේ මේ පඩි වැඩි කිරීම සාධාරණීකරණය කිරීමේදී නීතිමය ගැටලුවක් ගැන නෙමෙයි මෙතන කතා කරන්නේ. ඔබතුමා ඉන්න කලින් අපි නීතිපති ගැටලුව මොකද්ද කියලා කරුණා කරලා එහෙම මේ මෙතෝ ගියේ ඒක වෙනම කතා කරනවා. ඒ ගැන තමයි අපි කතා කරන්නේ. මෙතන රටේ නීතිය අනුව හා පාර්ලිමේන්තුවට තියෙන බලය අනුව නීතිමය ගැටලුවකුත් තියෙනවා. දැන් පැහැදිලිවම කිව්වා මහ බැංකුවේ ඒකාබද්ධ අරමුදල් නෙමෙයි පබ්ලික් ෆයිනෑන්ස් එකත් ඔඩිටර් ජෙනරාල්ට තමයි වකීම තියෙන්නේ කියලා. ඔඩිටර් ජෙනරාල් බලන්න පුළුවන් කියන නීති අනුකූල තත්ත්වයක් තියෙනවා. ඒතර ඔඩිටර් ජෙනරාල් බලන්නේ මොකද්ද? ඔඩිටර් ජෙනරාල්ට බලන්න තියෙන්නේ පබ්ලික් ෆයිනෑන්ස් සම්බන්ධව බැලිය යුතු කරුණු සම්බන්ධව සර්කියුලර්ස් නිකුත් කරලා තියෙන මුදල් අමාත්‍යාංශයේ. එතකොට ඔඩිටර් ජෙනරාල් බලන්නේ ඒ පබ්ලික් ෆයිනෑන්ස් යටතේ වැටෙන ආයතන 300 ගාණක් විතර තියෙනවා. මේ 300 ගානෙම එකම සර්කියුලර්ස් තමයි බලන්නේ ක්‍රියාකාරීත්වය පිළිබඳව. එතකොට බලන්න ඕන අපි අනික් ආයතන වලට පරිබාහිරව මහ බැංකුවට වෙනත් ආකාරයකට බලයක් තියෙනවද කියන එක ඒ අර ආකාරයෙන් පඩි වැඩි කර ගැනීම සම්බන්ධව. දැන් පඩි වැඩි කිරීම සම්බන්ධව නීති අනුකූල බලයක් විදිහට කිව්වේ ඔබතුමාලා කම්කරු දෙපාර්තමේන්තුවේ මේ මොකද්ද මේ සාමූහික ඒකට තාම ආවේ නැහැ නේ අපි එතනට ආවේ නැහැ. හරි ඉතින් කිව්වනේ. දැන් මෙයාලගේ පැහැදිලි කිරීම මහ බැංකුව පඩි වැඩි කරේ කරුණු දෙකක් මත. එකක් collective agreement. දැන් collective agreement එකත් නීති අනුකූල නැහැ. නීති අනුකූල නැත්තේ ඒක වෙනම කතාවක්. නෑ වෙනම කතාවක් නෙමෙයි. වරද්ද ගන්න එපා සභාපතිතුමා වෙනම කතාවක් නෙමෙයි. නෑ collective agreement එක සහ ව්‍යවස්ථාව හරි අපි කියන්නේ නෑ මෙහෙන්නේ කියන්නේ මහ බැංකුව කියන්නේ පඩි වැඩි කරගත්තේ collective agreement එක මත කියන එක. හරි එතකොට රිජුවම අහන්න පුළුවන්. ඒක රිජුවම අහමු. රිජුවම අහමු. collective agreement එක මතද? මේ අවුරුදු මේ 2000 ඉඳලා මේ වෙනකම් එහෙම තමයි. හරි පොඩ්ඩයි. ඊළඟට collective agreement එක කම්කරුව අමාත්‍යාංශය අනුමත වෙලා නැහැ කියලා පිළිගන්නවනේ. ඔව් ඒක පිළිගන්නවා. ඒක නීති නෑ. collective agreement එක collective agreement එතකොට ඒක එතන ඉවරයි. පොඩ්ඩක් collective agreement එතකොට බලන්න ඕනේ රටේ නීතිය අනුව collective agreement එක සම්බන්ධව තියෙනවා කම්කරුව අමාත්‍යාංශයත් වෘත්තීය සමිතිත් ආයතනත් එක්ක agreement එක ගැසට් එකේ බල කරන්න ඕනේ. එතකොට බලන්න ඕනේ රටේ නීතියක් තියෙනවද කියලා. මහ බැංකුවට වෙනම collective agreement එක නීතියක් තියෙනවද නැද්ද? සභාපතිතුමා දැන් බලන්න දැන් මේක ඔබතුමා වැදගත් ප්‍රශ්නේ. දැන් බලන්න අද collective agreements කියන ආයතන ගණනාවක් අමාත්‍යවරයාගේ බලය යටතේ සස්පෙන්ඩ් කරලා තියෙනවා. මොකද්ද? විදුලි බල මණ්ඩලය. හරිද? වෝටර් බෝඩ් එක. හරිද? එතකොට ඒගොල්ලන්ගේව අනුමැතිය අරන් තියෙද්දි රට ඇතුලේ සස්පෙන්ඩ් කරලා තියෙන වාතාවරණයක් තුල සෙන්ට්‍රල් බැංක් එක එහෙම ගිවිසුමක් නීත්‍යානුකූලව සම්මත නොකර තිබෙන තත්ත්වයක් තුල ඔවුන් Tamanට තිබෙන බලය පාවිච්චි කරලා ඔවුන්ගේ මේක වැඩි කරන් දෙනවා. ඒක සාධාරණ ප්‍රශ්නයක්. අතිශයින් සාධාරණ ප්‍රශ්නයක්. ඒක අර මිනිස්සුන්ට පාර්ටි බැස්සම කවුද ඔස් කියන්නේ? දැන් ඕගොල්ලෝගේ HR එකේ ඉන්නවා, ලීගල් එකේ ඉන්නවා. එතකොට කරුණාකරලා මේ ඍජු ප්‍රශ්නෙට උත්තරයක් දෙන්න. මේ collective agreement එක නීත්‍යානුකූල නැත්තම් කොහොමද collective agreement එකක් කරා පඩි වැඩි කරගන්නේ? ඔව් collective HR එකෙන් කියනවා collective agreement එකයි සම්මත මේක කොහොමද කරලා තියෙන්නේ? collective agreement එක අපි එන්ටර් වුණාම පාර්ටිස් දෙක අතර ඒක කම්කරු කොමසාරිස්ගේ රෙජිස්ට්‍රේෂන් එකට යවනවා. දැන් මෙච්චර කල් වෙලා තියෙන්නේ පාර්ටිස් දෙක අතර ඇග්‍රී වෙලා collective agreement එක අනුව පඩි අවුරුදු 3 තුනට වැඩි කරගෙන ඒක අලුත් එක ඔව් සර් ඒක හරි ඒක පිළිගන්න. එතෙන්දී මේකද මින් ඉදිරියට දැන් බැංකුව ලංකා බැංකුව විතරද තියෙන්නේ. අනිත් එකක්වත් නෙවෙයි. ඔව් සර් ඒක යවන්න පුළුවන් මේ වෙනකම්ම කිසිම ඩිස්පියුට් එකක් නෑ. නෑ දැන් වැඩි වල කරගෙන ඉඳලානේ. නෑ ඒක මෙහෙමයි ගවන ඒක උනේ නෑ කියන එක යවල කරගන්න එකයි දෙකක්. නෑ ඒක උනේ නෑ කියන එක මේ ඉතිහාසයේ ඒක මම පිළිගන්නවා. ඒක මම දැන් අපි ඇවිල්ලා මේ සැරේ ඇග්‍රීමන්ට් එක තාම කරලා නෑ.
මීට ඉස්සෙල්ලා කිසිම collective agreement එකක් ලියාපදිංචි කරලා ගැසට් කරලා නැහැ ඒ කම්කරු නීතිය යටතේ. ඒක පැහැදිලි. ඒක මේ මෙතන කාලේ ඉතිහාසයේ ඉඳලා තිබිච්ච legacy issue එකක්. ඒක නෑ කියලා මම පිළිගන්නේ. දැන් මෙතන ප්‍රශ්නේ වෙන්නේ මේකනේ මේ අධිපතිතුමා දැන් මෙතන දැන් collective agreements වලින් පඩි වැඩි කර ගන්න බොහෝ දෙනා බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒතකොට දැන් ඔබතුමාලා දීලා තියෙන මේ example එකට අනුව හරි ඊළඟ එන සතියේ වෙන කවුරු හරි මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරන්න පුළුවන්. හරි එතකොට මේගොල්ලෝ ඕගොල්ලෝ මේ wage spiral index මේ inflation එකකුත් ඇති කරන්න යනවා කියලා මෙතනින් කාට හරි තර්ක කරන්න පුළුවන්. නෑ මේක සදාචාරාත්මකද නැද්ද කියන එක වෙනම ප්‍රශ්නයක්. ඒක ඒක පැහැදිලිව ඔබතුමාලා පැත්තෙන් කියන කතාව තියෙන එක මම දන්නවා. එතකොට ඒකට මම වෙනම අදහසක් වෙනම ඉදිරිපත් කරන්න. නමුත් මෙතන collective agreement එක අපි ලියාපදිංචි කරලා නැහැ කියන එක මෙතෙක්කල් කළා නැහැ. ඒක හරි. ඒක වැරදි. එතකොට ඒක නීතිමය එතකොට ප්‍රශ්නේ තියෙන්නේ නීතිමය වළංගුභාවයක් නැත්තම් ඒ collective agreement එක ගැසට් කරලා නැත්තම් ඒ කියන්නේ ඒකට නීතිමය වළංගුභාවයක් නැත්තම් කොහොමද ඒක මේ එක්සර්සයිස් කරන්නේ? නෑ මෙහෙම කම්කරු නීතිය යටතේ නෑ තමයි. නමුත් මේ අපි පඩි වැඩි කරලා තියෙන්නේ අපේ තියෙන අර ඉස්සෙල්ලා ඔබතුමාලා කිව්ව විදිහට පනතේ මහ බැංකුවේ මුදල් මණ්ඩලයට අවශ්‍ය තියෙන මෙහෙම අධිපතිතුමා පොඩ්ඩක් මට විනාඩියක් දෙන්න. collective agreement එක තමයි පාවිච්චි කරපු ඉන්ස්ට්‍රුමන්ට් එක මෙතෙක්කල්. නෑ මෙහෙමනේ ඒක ලියාපදිංචි කරලා නෑ කම්කරු නීතිය යටතේ ලියාපදිංචි කිරීමක් කළා නෑ. එතන අඩුපාඩුවක් තියෙනවා. ඒක ගැන මෙතන දැන් මම උත්සාහ කරන්නේ මේක සමබරව මේ සාකච්ඡාව ඉදිරියට අරගෙන යන්න. හොඳේ? දෙපැත්තටම අවස්ථාව ලබා දෙන්න මේ තමන්ගේ මත ඉදිරිපත් කරන්න. අමාරු කාර්යයක්. නමුත් ඒක තමයි කරන්නේ. දැන් මෙතන නීතිපතිවරයාගේ මේ නීතිපතිවරයා නියෝජනය කරන මේ ජනාධිපති නීතිඥතුමිය ඉන්නවා. දැන් මේ ප්‍රශ්නෙට ඔබතුමියගේ අදහස අපිට ඉදිරිපත් කරන්න. එතුමියට මටද කියන්නේ? නෑ එතුමියට කියන්න. Now according to the Central Bank Act the governing board is empowered to decide on the remuneration of the employees. That's specifically provided for in section 23(1) of the Act. But I think here the governing board is also relying on a collective agreement. The power is specifically given by the Central Bank Act to decide on the remuneration of the employees. So they can proceed to decide on the remuneration in terms of section 23(1). But the rule is the according to the observations given, they say that they relied on the collective agreement. But so without collective agreement, you can't increase the salaries. No. The Act provides for the governing board to decide on the remuneration. So irrespective of the collective agreement or not, the governing board is empowered to decide on the remuneration. But sir, now the justification lays on the collective agreements according to the governor's observation. Now that is what governor said, that this was done due to this agreement. Now that agreement is not legally enacted. That is what now we have seen. So we need, the same way that you have right to decide on your salaries, that is also true. But if you are basing on that fact, then that fact is not valid. So that is the issue now. Mr. Chairman, just one point. Mr. Chairman, in the presentation prepared by the central bank to submit to us in Parliament, what does it say? Salary revisions under the collective agreements between trade and management, 5th March 2024, presentation to Parliament. So they have based their salary revisions not under the normal circumstances that they have. They have based on collective agreements. මේකේ මට මේකේ තියෙන එක ප්‍රශ්නයක් තමයි මට තේරෙන සවත්තුමා මහා බැංකුවේ මූලික තියෙනවනේ මේ විෂන් එක. ඒ විෂන් එක තමයි ලංකාවේ උද්දමනය පාලනය කිරීම සම්බන්ධව ගත ක්‍රියාමාර්ග ගැනීම. ඒක දැන් ඒකෙදී ලංකාවේ අනෙක් රටේ තියෙන අනෙකුත් සියලුම ආයතන මිනිස්සු රජයේ සේවක රුපියල් 20000ක පඩි වැඩි කරන්න කියලා ඉල්ලුවා. කලෙක්ටිව් ඇග්‍රීමන්ට්ස් තියෙනවා අවුරුදු 3ට පඩි වැඩි කරගන්න. මේ සියල්ලම මම කියන්නේ ඔබතුමාලා කන්ට්‍රෝල් කරයි කියලා. නමුත් ඇති වෙලා තිබෙන තත්ත්වයන් එක්ක ආණ්ඩුව විදිහට දරා ගන්න බෑ. ආයතන පාඩු ලබනවා.
ඒ නිසා ඒ අය කොහොම හරි මේකට දැන් නතර වෙලා හිර වෙලා තියෙනවා. රුපියල් 10000 එකත් රුපියල් 4000ක් ජනවාරි මාස දිනවකෝ ඒකත් නැහැ. ඊළඟට තව 10000 ඊළඟට දිනවකෝ ඒවත් නැහැ. හැබැයි ඒ සියල්ල මත මේ වැඩේ යනවා. මම මේ කිව්වේ concept එකක් මත මම මේ කියන්නේ. උද්දමනය පාලනය කිරීම සම්බන්ධව වැඩ කිරීම මහා බැංකුවේ මූලික කාර්යභාරය. එතකොට දැන් සිද්ධ වෙලා තියෙන කාරණේ තමයි ඔබතුමාලා ගත්ත මේ තීන්දුවත් එක්ක අර කකුල ඇදේට යන්න කියනවා වගේ හරි මේ කෙලින් යන්න කියනවා වගේ අනික් කට්ටියට හැබැයි ඔබතුමාලා මේ ක්‍රියාදාමය තුල වෙන ඉෂුව එකක් රට ඇතුලේ හදලා තියෙනවා. ඒක අපි මේ කියන්නේ. ඒ නිසා ඒක ගැන හිතන්න කියන එකයි. ඔව් අවසාන වශයෙන් මට යන්න දෙන්න. සභාපතිතුමනි මම තර්ක කරන්නේ පාර්ලිමේන්තුවට මූල්‍ය බලය පිළිබඳව තිබෙන එකට හානියක් වෙන්න බෑ කියන තැන තමයි මම ඉන්නේ. ඒ වෙනුවෙන් තමයි මම තර්ක කරන්නේ. අලගේ වන්න මන්තුමා මට තේරෙනවා මේක මේ මතවාදී මේ තැනකට එනවා. මොකද නොයෙකුත් මේක පොඩක් පනත සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඔව් තපරක් ඉන්න මං එන්නම්. හරි. එතකොට නැවත සාකච්ඡා කරන්න වෙනවා. එහෙමනම් මහ බැංකුවට දීලා තියෙන මේ ස්වාධීනත්වය කොයි ආකාරයට පාර්ලිමේන්තුවේ සමාලෝචනයට සහ ඔවුන්ගේ වගකීම් භාරයට ඇතුළත් වෙනවද කියන එක. ඔව්. එතකොට ඒක අපිට සාකච්ඡා කරන්න පුළුවන්. නමුත් මෙතන තියෙන මූලිකම ප්‍රශ්නය තමයි පාර්ලිමේන්තුවෙන් ඔවුන්ට දීලා තියෙන බලය ඔවුන් යම්කිසි විදියකට අයුතු ලෙස පාවිච්චි කරලා තියෙනවද? එහෙම නැත්නම් පාර්ලිමේන්තුවේ බලාපොරොත්තු නොවෙච්ච විදියට ඔවුන් පාවිච්චි කරලා තියෙනවද කියලා මේ පරිවැඩි කිරීම කරගන්න. ඒකනේ ප්‍රශ්නේ. ඒකට උත්තරේ හැටියට අපිට මෙතනින් නීතිපතිවරයෙක්ගෙන් ඇහෙන්නේ එහෙම දෙයක් වෙලා නැහැ කියලා. හරිද? එහෙම දෙයක් වෙලා නැහැ කියලා. එහෙම දෙයක් වෙලා ඒක ගැන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අනේ මේක දැන් මේකේ සභාපතිතුමා ඔය කියන 23 එක වගන්තියම කෙටුම්පතේ තිබුණේ වෙනත් යම් ලිඛිත නීතියක පටහැනි කුමක් සඳහන් වුවද පාලක මණ්ඩලයේ විසින් ඒ ඉතුරු ටික අර ජනවිනිතුමේ කියපු ටික. එතකොට ඒ කියන්නේ පාලක මණ්ඩලය විසින් මහා බැංකුවේ සේවා නියුක්තියන්ගේ කියලා එතකොට තීරණය කරන. දැන් මේක අධිකරණ තීන්දුවක් මත මේ කොටස අයින් කරා. අයින් කරේ රටේ ව්‍යවස්ථාවට සහ රටේ ඒ පොදුමයකට යටත්ව තමයි මේ කාරණේ ක්‍රියාත්මක කරන්න පුළුවන් කියන එක උඩ. ඒක තීන්දුවේ තියෙනවා. හරි මේ 15 වෙනි වගන්තිය සම්බන්ධයෙන් අධිකරණ තීන්දුවේ තියෙනවා. ඉතින් එතකොට මේ කොටස ඉවත් කරේ කෙටුම්පතේ තියෙන එක ඉවත් කරන්නේ ඒක රටේ ව්‍යවස්ථාවට යටත්ව තමයි මේ ඉඩ ලැබෙන්නේ. මම වැරදි නම් ඔබතුමිය මට වුණේ මේ ජනාධිපති නීතිඥතුමියකින් ඒ සම්බන්ධයෙන් අදහසක් දැනගන්න. ඒ කියන්නේ මේ කෙටුම්පතේ මේක තිබුණා. මේක අභියෝගයට ලක් වුණා. මේ කොටස අයින් කළා තමයි පනතක් හැටියට සම්මත කරන්නේ. Honorable Chairman, at this moment I don't have the determination with me to confirm what the Honorable Member says. But however, according to the act that is passed, section 23(1) categorically states that the governing board is empowered to determine the terms and conditions of employment, including remuneration. So, the governing board is... ඔව් නෑ අපි මේක දැන් ඔබතුමා වැරදි ප්‍රකාශයක් කරා. මම ප්‍රකාශයක් කරන්නේ මම ඇහුවේ එහෙම දෙයක් කිව්වේ නෑ මෙතුමිය කිව්වේ ඒක මෙතුමිය කාරණා දෙකක් කිව්වා. එකක් කිව්වා ඔය දැන් කිව්වේ තමයි පඩි වැඩි කිරීමේ අයිතිය තියෙනවා. හරි. හැබැයි ඊළඟට එතුමිය කිව්වා මේ වෙලාවේ පඩි වැඩි කරගෙන තියෙන්නේ ඒගොල්ලෝ collective agreement කියන පදනම මත. ඒක අපි පිළිගන්න එක වැරදි කියලා. එහෙම එකක් නෑ. නෑ ඒක එතුමිය කිව්වේ ඒකයි. අර අයිතිය තිබුණට collective agreement මත නම් මෙරෙවෙනි කළා තියෙන්නේ ඒක නීත්‍යානුකූල විදිහට කරලා නැහැ. හැබැයි මෙතන මේකනේ වෙලා තියෙන්නේ අපි මේක පැහැදිලි කරගෙන ඉවරයක් කරමු. අපි පැහැදිලිකත් ඉස්සේ මේක සාකච්ඡා කරා. මම හිතන්නේ මෙහෙමයි. මේ අධිපතිතුමා මෙතන ඉන්න හැමෝටම තේරෙනවා මේ නීතියේ යම්කිසි විදියකට තියෙන මේ බලය පාවිච්චි කරලා ඔබලා මේ දේ කරලා තියෙනවා. ඔබලා නොයෙකුත් විදියට මේක සාධාරණය කරන්න උත්සාහ කරනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරු මේකට ප්‍රශ්න කරනවා. නමුත් මම හිතන්නේ සදාචාරාත්මක ගැටලුවක් තමයි මෙතන තියෙන්නේ. හරි මොකද බොහෝ දෙනා මේ අවස්ථාවේදී අතිශයින් මේ බැට කාලා තියෙන අවස්ථාව. මම එක උදාහරණයක් කියන්නම්. අපි 1990 සුවසරේ කියලා ඇම්බියුලන්ස් එකක් දුවනවා. ඒකේ මිනිස්සු පැය 24ම වැඩ කරනවා. හරි shift 26ක් වැඩ කරන්න ඕනේ. shift 26ක් වැඩ කරන්න ඕනේ මාසෙකට පැය 12යි shift. මූලික පඩිය 38000යි.
ඊට පස්සේ ඕවර් ටයිම් ඔක්කොම හම්බුනාම ලැබෙන්නේ 54000යි. 54000යි. හැබැයි බලන්න මෙතන ඉන්න රියදුරු මහත්මයෙක්ට හෝ කාර්යාල කාරක සහායකයෙක්ට කීයක් හම්බ වෙනවද කියලා. එතකොට අපි සුවසැරියේ EMT කෙනෙක් ගන්නේ හොඳ ක්වොලිෆිකේෂන් බලලා. ඒතර එතන ලොකු අසාධාරණත්වයක් තියෙනවා. ඒක සමාජයේ හැමෝටම පේනවා. මම අර උදාහරණයක් ගත්තේ ඒක ඇඟට දැනෙන උදාහරණයක් නිසා. මිනිසුන්ට දැනෙන උදාහරණ. ඉතින් ඒ මිනිස්සුන්ට 54000යි ඊට වඩා සේවාවක් මම කියන්නේ මේ කාර්යාල කාරක සහායකයෙක්ට මේ මහ බැංකුවේ ලක්ෂ 2යි නේ. දෙකද ඊට වැඩිද? කලින් 63000ක් විතර තිබුණා දැන් ලක්ෂ 2කට ආසන්න ප්‍රමාණයක් වෙනවා. නෑ දැන් ජනාධිපති ලේකම්ගේ පඩියත් ගරු සභාපතිතුමා තියෙන එකයි තියෙන තව ගරු සභාපතිතුමා මගේ තියෙන බොහොම සරල ප්‍රශ්නයක්. රාජ්‍යාංශي අපි පාර්ලිමේන්තු මහලේකම්තුගේ පඩිය කියද්ද නැහැ. ගරු සභාපතිතුමා ඊට අඩුයි මම හිතන්නේ. සභාපතිතුමා මට තියෙන ඒකේ පාර්ලිමේන්තු මහලේකම්තුගේ බොහොම සරල ප්‍රශ්නයක් තියෙන්නේ. දැන් මේ මහ බැංකුවේ පඩි වැඩි කිරීම පිළිබඳව මට නම් පුද්ගලිකව කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මෙතුමලා කිව්ව බොහොම කාරණා ඇත්ත. උද්දමනය සහ ටැක්ස් ගෙවන එකත් එක්ක මේක වැඩි වෙන්න ඕනකම තියෙනවා. සහ දැන් කලින් මහ බැංකුවෙන් ගෙවපු ටැක්ස් එක දැන් මේක ගෙවන්නේ ඉන්ඩිවිජුවල් ටැක්ස් එක විතර පුද්ගලයෙකුටත් කිව්වා. මම අහන එකම ප්‍රශ්නේ මේ තීන්දුවම අනිකුත් රජයේ සේවකයන්ට දෙන්න ඔබතුමාලා මුදල් ටික වෙන් කරන්න හොයලා දෙන්න ලෑස්ති නම් මේ දේ බොහොම හොඳයි. මේ ගත්ත තීන්දුව අනිකුත් රජයේ ආයතන වලටත් දෙපාර්තමේන්තු වලටත් මේ රටේ සමස්ත ජනතාවටත් ඒ වරප්‍රසාදය ලබා දෙන්න පුළුවන් නම් මේ කිසිම ප්‍රශ්නයක් නැහැ. ඒකට වඩා හොඳ. ඒකට මෙතුමලා ක්‍රමයේ කිව්වොත් එහෙම මම හිතන්නේ බොහොම හොඳයි. Okay, with this we will end. මට අවස්ථාව දෙන්න මම හිතන්නේ ලසන්තලි කියවන්න මැතිතුමා හිටියොත් හොඳයි මගේ අර මේ පැහැදිලි කිරීමක් කරගන්න. දැන් අර ඒ ඉන්ටර්ප්‍රිටේෂන් එක විදිහට පබ්ලික් ෆිනන්ස් කියන එක මහ බැංකුවේ මුදල් යටත් වෙනවා නම් එතකොට අපේ සීලුම දේවල් වලට පාර්ලිමේන්තුව අනුමැතිය ගන්න ඕනද පබ්ලික් ෆිනන්ස් යටතේ? නෑ එහෙම නෑ. ඒක පබ්ලික් ෆිනන්ස් යටතේ මහ බැංකුවේ මුදල් යටත් වෙනවා නම් එතකොට මහ බැංකුවේ කරන සීලුම කාර්යවලට පාර්ලිමේන්තුව අනුමැතිය ලබා ගත යුතුයි. නෑ පබ්ලික් ෆයිනෑන්ස් සම්බන්ධව කටයුතු කරන ආකාරය පිළිබඳව මුදල් අමාත්‍යාංශයෙන් තමයි සර්කියුලර්ස් නිකුත් කරලා තියෙන්නේ. පාර්ලිමේන්තුව තමයි නීති හදලා තියෙන්නේ. ඉතින් එතකොට අපට මේ නීති වෙනස් වෙලා ඒක වෙනවනම් අපට ගැටලුවක් නෑ. නෑ දැන් මෙහෙමනේ තියෙන නීති රීතිය අනුව. නෑ තියෙන නීතිය අනුව ප්‍රශ්නය එතකොට අපි මෙතෙක්කල් කරලා තියෙන කාරණය වැරදි ආකාරයකද කරලා නෑ මොනවද උදාහරණ කියන්න උදාහරණය මෙතෙක්කල් මහ බැංකුව විසින් සේවකයන්ට පඩි ගෙවුවා. මෙතෙක්කල් අවුරුදු 70ක් තිස්සේ මහ බැංකුවේ මුදලෙන් සේවකයන්ට පඩි ගෙවපු එක පාර්ලිමේන්තුවේ කියන්නේ නැතුව අවසරයක් නැතුව අනුමත කරන්නේ නැතුව කරපු දේ ඔය නීතිය ඔබතුමාගේ ඉන්ටර්ප්‍රිටේෂන් අනුව ඒක වැරදිද? ඔව්. නෑ මෙහෙමයි. දැන් අපි දිගින් දිගට පබ්ලික් ෆයිනන්ස් කියලා ගත්තොත් මෙතුමගේ අර්ථකථන යනවා නෑ දිගින් දිගටම වැරද්දක් කරලා තියෙනවා නම් ඒක අනාවරණය වුණා නම් නිවැරදි කර ගැනීම තමයි කරන්නේ. ඒක තමයි ඉන්ටර්ප්‍රිටේෂන් එක තමයි පැහැදිලි කරගන්න ඕන. ඒක තමයි අපි හරියට පැහැදිලි නමුත් ගිණුම්කාරක සභාවේ සහ පාර්ලිමේන්තුවේ මූල්‍ය පිළිබඳව කටයුතු කිරීමේදී විගණකාධිපති දෙපාර්තමේන්තුව සහ මුදල් අමාත්‍යාංශය අපට කියපු කරුණු අනුව තමයි අපි සියල්ලක්ම කියන්නේ. ඉතින් අපි ඒතර ඒ වෙනුවෙන් පෙනී හිටිනවා. අවසානයේ මේක පාර්ලිමේන්තුවට තමයි මේ මූල්‍ය පිළිබඳව වාකීම තිබෙන්නේ. ඉතින් එම නිසා ඒකාබද්ධ මුදල සහ පබ්ලික් ෆයිනෑන්ස් කියන එක පිළිබඳව මම හිතන අනන්තවත් උදාහරණ තියෙනවා. දැන් උදාහරණයක් විදිහට විවිධ හමුදාව ගත්තොත්. විවිධ හමුදාවේ විවිධ කෘෂිකාර්මික කටයුතු යනාදී වශයෙන් වෙනම අරමුදල් වගේක් තිබුණා. ඉතින් එතකොට ඒවා පාර්ලිමේන්තුවට දන්නන්න නැතුව ඒවා වෙනම වියදම් කරලා දෙනවා. නමුත් ඒවා සේරම අරමුදල් 400 ගණක් තිබිලා ඒවා සේරම නැවත නීත්‍යානුකූල කරලා අඩුපාඩුකම් නිවැරදි කරගත්තා. දැන් මහ බැංකුවේත් මේ තත්ත්වය අනාවරණය වෙලා තිබෙනවා නම් ඒක මහ බැංකුවේ නීතිය අනුව යම්කිසි ආකාරයකට බලයක් දීලා ඒක ස්වාධීන කරනවා කියලා පාර්ලිමේන්තුවෙන්ම බලයක් දීලා තියෙනවා නම් ඒක පාර්ලිමේන්තුව තීරණය කර ගන්නවා. නමුත් අපි දන්න විදිහට පබ්ලික් ෆයිනෑන්ස් සම්බන්ධව දැන් උදාහරණයක් විදිහට ලොතරැයි මණ්ඩලය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ අමාත්‍යාංශයේ තියෙන ජාතික ප්‍රවාහන වෛද්‍ය ආයතනය වෙන්න පුළුවන්. මහා භාණ්ඩාගාරයෙන් 7-5ක්වත් ගෙවන්නේ නැහැ. මහා භාණ්ඩාගාරයකට 1 බිලියන් 2 බිලියන් ඒකාබද්ධ අරමුදල මේ ආයතන සල්ලි දෙනවා. එතකොට ඒ ආයතනවල පරිපාලන කටයුතු සිද්ධ වීමේදී අනුගමනය කරන ක්‍රමවේදයක් තිබෙනවා. ඒ ආයතන කටයුතු කිරීමේදී වැටුප් කොහොමද දෙන්නේ යනාදී වශයෙන් තිබෙනවා. ඉතින් එතකොට අපි කියන්නේ මේක ඒ අනික් ආයතන වලට එක විදිහකුත්
මහ බැංකුව අපි පිළිගන්නවා අනික් ආයතන කරන වැඩවලට වඩා රටක් විදියට විශාල වගකීමකින් යුතුව වැඩ කරනවා. ඉතින් ඒක කියන්නේ අපි රජයේ ප්‍රතිපත්තිමය වශයෙන් තීන්දුවක් ගන්න ඒ මහ බැංකුවට කොහොමද මේක මේ දී යුත්තේ කියන එක පිළිබඳව. එච්චරයි අපි කියන්නේ. ඒක තමයි බුදුන් පිළිගන්න තරක. ඒකට අනිකුත් ආයතන වලට ඒ නීතිය යටතේ මහ බැංකුවට දීපු පාර්ලිමේන්තු නීතිය යටතේ බලතල දීලා නැහැ. එතකොට ඒ නිසා තමයි ඒ අය අනුමැතිය ගන්න ඕන අමාත්‍යාංශ හරහා. එතකොට අපේ නීතිය හරහාම පාර්ලිමේන්තුවෙන් ඒකට විශේෂ හේතුවක් තියෙනවා. ඒක දීලා තියෙනවා. අනිත් එක තමයි ඇමතුමා නෑ ඒක නෑ ඇත්ත කතාව අපේ මේ ගිණුම් පාරක සභාවත් කෝපයකත් බලන්නේ විගණකාධිපති තමයි අපිට කරුණු ඉදිරිපත් කරන්නේ. ඉතින් ඒ නිසා මේ පිළිබඳව මම යෝජනා කරන්නේ විගණකාධිපති දෙපාර්තමේන්තුවෙන් එයාගෙන් අපි වෙනම වාර්තාවක් ගෙන්න ගමු. මොකක් සම්බන්ධද? මේ ක්‍රියාකාරී මේ සම්බන්ධයෙන් මේ ක්‍රියාකාරී අපි හරියට තේරුම් ගමු. මේක අතිශයින්ම වැදගත් කතාවක්. මොකද මේක වැදගත් කතාවක් මේක. ඔව් වැදගත් කතාවක්. මොකද අපි තීරණය කරන්න ඕනේ මහ බැංකුවට දීලා තියෙන ස්වාධීනත්වයේ යටතේ මොකද්ද ඒකේ ලිමිට් එක? මොකද්ද ලිමිට් එක? හරි එතකොට අපි ඒ කියන්නේ දැන් උදාහරණයක් හැටියට මෙහෙම කියමුකෝ. අපි ඇමරිකන් ඩොලර් මිලියනයක් ආයෝජනය කරලා තිබ්බා නිව්යෝර්ක් ෆෙඩ් එකේ. හරිනේ? එතකොට ඒක ආයෝජනය කරනකොට රුපියලයගේ 200යි. හරිනේ? එතකොට අපි ඒක කල්පිරෙනකොට රුපියලයගේ 400යි. හරිනේ? එතකොට ඩොලර් මිලියනට සාපේක්ෂව අපිට ලැබිච්ච මේ ආදායම දෙගුණ වුණා. හරිනේ? එතකොට ඒ මුදල කොතනටද යා යුත්තේ? එතකොට ආයෝජනය කිරීම සඳහා බලය දීලා තියෙන්නේ කොහෙන්ද? ආයෝජනය සඳහා බලය දීලා තියෙන්නේ මහ බැංකුවට බලය දීලා තියෙන්නේ. දැන් බලන්නකෝ. දැන් මං කියන්නේ දැන් මේ හැම එකකටම නෑ මේක වැදගත් කතාවක්. අතිශයින් වැදගත්. නෑ ඒක තමයි සභාපති ප්‍රශ්න නිශ්චිතයිනේ. දැන් අපි කියන්නේ නෑ මට කියන්නකෝ ඒ මුදල් වලට මොකද වෙන්නේ කියලා. නෑ මුදල් ඒක රාජ්‍යයට ඒ විදිහට ආයෝජනය කරලා කටයුතු කරන්න මේ පාර්ලිමේන්තුවෙන් 225ක් එක්කහුව වෙලා නීති හදලා තමයි බලය දීලා තියෙන්නේ. මේ අපි කියන්නේ මේ බලය දෙන්න කියලා මේ කියන්නේ අපිට දෙන්නවත් පාර්ලිමේන්තුවට දෙන්න කියලාවත් නෙමෙයි. මේකේ න්‍යාය තියෙන්නේ මේ 2 කෝටියක් මිලියන 22ක් ජනතාව නියෝජනය කරමින් අපි 225 ඉන්නේ. එතකොට ජනතාවගේ පරමාධිපත්‍ය බලය තමයි අපි පාවිච්චි කරන්නේ. ඉතින් එතකොට මේ බලය වෙනුවෙන් අපි කතා කරන්නේ. ඒක හරි. එතකොට ඔබතුමාට සම්පූර්ණ අයිතිය තියෙනවා නීති සම්පාදනය කරන්න. එතකොට මේ නීති සම්පාදනය යටතේ තමයි මේ නීතිය සම්පාදනය කරන්න බලය දීලා තියෙන්නේ. එතකොට දීපු බලය යටතේ තමයි අපි ක්‍රියා කරන්නේ. ඒක තමයි. සභාපතිතුමා පොඩක් කියන වලෙබඩ මන්ත්‍රීතුමා මොකද මේකට සම්බන්ධද? ඔව් මේකට සම්බන්ධයි. අතන ඒ කියන්නේ මේකේ දැන් අපිට වෙලාව සම්බන්ධයෙන් ලොකු ගැටලුවක් මේ සභාපති මේ හොන්ඩබල් සර් දැන් මේක මේ මම කියන්නේ අවසාන වශයෙන් ගත්තාම දැන් මෙතුමලා වැටුප් වැඩි කිරීම සම්බන්ධයෙන් ඉදිරිපත් කරපු සියලුම කරුණු කාරණා ගත්තාම අපි ගත්තොත් රාජ්‍ය මූල්‍යයට යටත් නොවෙනවා කියපු කාරණාව නිෂ්ප්‍රභා වෙනවා. ඒක රාජ්‍ය මූල්‍යයට යටත් වෙනවා. ඊළඟට නෑ ඒක මං හිතන්නේ ඒක තර්කයක්. ඒක තර්කයක් විතරයි. මොකද මට කවුරුත් වෙනුවෙන් පෙනී හිටින්න ඕනේ නෑ. හරි මමත් හැබැයි මම මෙතන සාධාරණ වෙන්න ඕනේ මේ වැඩේ කරනකොට. මට එක පැත්තක් ගන්න නෑ එහෙම කියන්න බෑ. නෑ අපි එහෙම කියන්නේ ඇයි? ඒක තර්කයක් ගරු මන්ත්‍රීතුමා. ඒක තර්කයක්. නෑ සමහර වෙලාවට දැන් උදාහරණයක් ඇරෙන්න නීතිපතිතුමා තර්කයක් ගෙනාවා දින 52 ආණ්ඩුව ඒක කරන්න පුළුවන් කියලා. හැබැයි ඒක තර්කය වැරදුනා. හරි අපි ඒක හරි ඉතින් ඒතකොට නීතිපතිවරයාට තර්කයක් කියන්න පුළුවන්. හැබැයි මේක ඇත්තටම මේකේ ඩිටර්මිනේෂන් එකක් දෙන්න පුළුවන් ශ්‍රේෂ්ඨාධිකරණයට පමණයි. ඉතින් මම සූදානම් නැහැ මෙතන පිළිගන්න ඒ තර්කය හරි කියලා. මම සූදානම් නැහැ. එතකොට ඒක තර්ක දෙකක් පමණයි. ඒ කියන්නේ දැන් පාර්ලිමේන්තුව සතු මූල්‍ය බලතල තමයි පාර්ලිමේන්තුවේ පනත හරහා එක්සයිස් කරන්න මහ බැංකුවට දීලා තියෙන්නේ කියන එක මුදල් කාරක සභාව විදියට තමුන්නාසෙට පිළිගන්න බෑ. ඒක නෙමෙයි. ඉතින් එහෙනම් මෙතන සාකච්ඡා කළ වැඩක් නැහැ. ඒක නෙමෙයි. මෙතන තර්කයක් තියෙන්නේ. නෑ මම අහන පස්සේ තමයි නෑ මෙතන අපි මේ පනත 3න් 2කින් හරි සරල බහුතරයකින් හරි ගෙනල්ලා අධිකරණයට ගිහිල්ලා සංශෝධන ගෙනල්ලා ඔක්කොම කරලා පනත පාර්ලිමේන්තුවේ සම්මත කළා. හරි. එතකොට මේ බලය තිබුණේ කවුරුද අතුවද? මහජනතාව සතු පරමාධිපති මෙතන හරියට අපි තේරුම් ගමු මොකද ප්‍රශ්නේ කියලා. නැත්තම් මේක නැත්තම් වෙන කොයි හරි යන්න පුළුවන්. මේ හරියට තේරුම් ගමු ප්‍රශ්නේ මොකද්ද කියලා. උදාහරණයක් හැටියට
මහ බැංකුව එදිනෙදා ඕපන් මාකට් ඔපරේෂන් කියලා එකක් කරනවා. හරි කොටස් මේ සමහර වෙන්න භාණ්ඩාගාර බිල්පත් විකුණනවා නැවත ලබා ගන්නවා. ඒකෙන් ඔවුන් යම්කිසි ආදායමක් ලබා ගන්නවා. හරි? හරිනේ? හරි. එතකොට ඒ ආදායම කාගේද? එහෙම නැත්නම් ෆොරින් එක්ස්චේන්ජ් පොඩකින් රාජ්‍යයට අයිති මුදල්. ඔව් ඒක තමයි. අනේ සභාපතිතුමා පොඩ්ඩක් මෙලියට්ටම් දෙන්න මම ගොඩ වෙලාවක් ඉවසන්න. පොඩකින් ඔය කාරණට මම එතනට එන්න. හරි එතකොට එහෙමනම් එතකොට අපිට නීතිමය වශයෙන් අපිට මැදිහත් වෙන්න වෙනවා කොයි වගේ ඕපන් මාකට් ඔපරේෂන්ද කරන්නේ. කොයි වගේ foreign exchange පොඩක් ඉන්නකො මම කියන්න we have given what is called instrumental independence to the central bank and it is very clear mama that's it you are correct they have been granted පොඩක් ඉන්නකො දැන් මේ සභාපතිතුමා විනාඩියක් දෙන්න සභාපතිතුමා section 5 එක කියවන්න section 5 නෑ ඔබතුමාට වෙලාව දෙනවා ඔබතුමාට වෙලාව මේ කාරණේ සම්බන්ධයෙන් මෙදියත් අවස්ථාව දෙන්න කතා කරන්න. මට නෑ නෑ කන්සෝලිඩේටඩ් ෆන්ඩ් එක නායකත්වයට ලබා දීලා කටයුතු කිරීමේ ගෞරවය ඒ උද කරන්නේ තමයි අපි කතා කරන්නේ. සහිතව. ඒකට දැන් මේ ඔබතුමා කියන ආකාරයෙන් ආයෝජනය කරන ලැබෙන ලාභය නන්දලාල් විසින් මහත්තයාට අයිති වෙනවා නම් අපි පාර්ලිමේන්තුවේ බලෙන් අයින් වෙනවා. අයිති වෙන පාර්ලිමේන්තුවේ අධිපති. නෑ මහ බැංකුවට අයිති වෙනවා. මහ බැංකු මණ්ඩලය මුදල් මණ්ඩලය. ඒක මහ බැංකුවට. ඔව්. ඉතින් ඒකවල මහ බැංකුවේ රාජ්‍යය. ඒක තමයි ඒක මහාකාරය මිසක නෑ මේ පොඩ්ඩක් ඉන්නකො චුටකින් මේ කරු මන්ත්‍රීතුමා මට විනාඩියක් දෙන්න මම සභාපතිතුමාට මට විනාඩියක් දෙන්න මේක අහන්නකො 96 තියෙනවා හරි අපි ඔක්කොම මේ 96 පොඩ්ඩක් කියවමුද සභාපතිතුමා මේ මන්ත්‍රීතුමා එක් මුදල් 96නේ 96නේ එක් මුදල් වර්ෂයේ අවසන් වීමෙන් පසු දින 60ක් ඉක්ුත් වීමට පෙර පාලක මණ්ඩලය විසින් ඒ මුදල් වර්ෂයේ ආදායම් ප්‍රකාශය මූල තත්ත්වය පිළිබඳ ප්‍රකාශය මුදල් ප්‍රවාහ ප්‍රකාශය හා හිමිකම් වෙනස් වීම පිළිබඳ ප්‍රකාශය මත පදනම්ව පහත දැක්වෙන විධිවිධානට අනුව බෙදා හැරිය හැකි ඉපෙයින් බෙදා වෙන් කරනු ලැබිය යුතුය. හරිනේ? 1. පළමුව පාලක මණ්ඩලය විසින් නියෝගයයි සලකුණු ලැබිය හැකි යම් කාර්යයක් සඳහා මහ බැංකුව වෙන විශේෂ සංචිත පිහිටවනු ලැබුව හැකිය. That means you can have a special fund. The governing board can decide what that fund is and how much of that money will go to that fund. 1. 2. දෙවනුව ගෙවා නිමි ප්‍රාග්ධනය සහ පොදු මට මේ සිංහල කාරවල දැන් මේක ඉංග්‍රීසි එක පොඩක් ඉන්න දෙවනුව ගෙවා නිමි ප්‍රාග්ධනය පොඩක් වැදගත් නේ මේක ගෙවා නිමි ප්‍රාග්ධනය සහ පොදු සම්තිත මත බැංකුවේ මුල් මුදල්මය බැරකම් වලින් යටත් පිරිසෙන් 6% වෙන තෙක් ඉහත විවිධාන ප්‍රකාර විශේෂ සංචිත වෙන් කිරීමෙන් පසුව ඉතිරි වන පවතින බෙදා හැරිය හැකි ඉපැයීම් වලින් 100%ක සමාන මුදලක් පොදු සංචිත ගිණුමට බැර කරනු ලැබිය යුතුය. රයිට් එතකොට තියෙනවා මේ common fund එකක් තියෙනවා. හරිනේ there is a common fund. ඊට පස්සේ තියෙනවා තෙවනුව ඉහත විධිවිධාන වලට අනුකූලව කටයුතු කිරීමෙන් පසු ඉතිරිව පවතින බෙදා හැරිය හැකි ඉපැයීම් අමාත්‍යවරයා විමසා පාලක මණ්ඩලය තීරණය කර පරිදි මුදල් වර්ෂයේ අවසානයේ ආණ්ඩුව විසින් මහ බැංකුවට ගෙවිය යුතුව තිබෙන යම් බැඳීම් පියවා අවසන් කිරීම සඳහා යොදා ගැනීම හෝ ඒකාබද්ධ අරමුදලට ගෙවා බැර කිරීම සිදු කළ යුතුය. ඉතින් මේක හරියම ක්ලියර් නේ. මේක ක්ලියර් සභාපතිතුමා දැන් මම යෝජනා කරන්නේ දැන් අද මේ රැස්වීමේදී මේ සම්බන්ධව අවසාන තීරණයක් ගන්න බෑ. ඇත්ත කතාව. ප්‍රායෝගිකව. පැහැදිලිද? ඒ තීරණය ගත්තත් ඔබතුමා පාර්ලිමේන්තු වාර්තාව ඉදිරිපත් කරන්නත් එපා. එතකොට අපි යෝජනා කරන්නේ මේ සම්බන්ධව විගණකාධිපති නීතිපතිතුමාගෙන එක්ක වෙනමම මේ සම්බන්ධව මට තේරෙන්නේ නැත්තේ කරු මන්දුම මට තේරෙන්නේ නැත්තේ ඔබතුමාගේ ආගමන්ට දැන් ඔබතුමා මේක සභාපතිවරයා විදිහට මේකේ සමාජිකෙක් නෙමෙයි අද විවෘත වෙන්න කිව්වෙන් අපි ආවේ ඔබතුමා තීරණය කරනවා නම් පනත අනුව මේ පඩි වැඩි කිරීම පිළිබඳව මහ බැංකුවට අයිතියක් තියෙනවා කියලා ඔබතුමාගේ මතය ඒක ලියන්න. නෑ පොඩ්ඩක් කියන එහෙම කතා කරන්න එපා. මොකද අපි දේශපාලනය නෙවෙයිනේ මෙතන කරන්නේ. කරුණාකරලා එහෙම කතා කරන්න එපා. නෑ පොඩ්ඩක් කියන. මම ඊ타ත්ම වැදගත් විදියට දෙපැත්තටම කතා කරන්න අවස්ථාව දුන්නා. කරුණාකරලා ඒක තේරුම් ගන්න. හරිද? ඔබතුමා වචන කරකවලා මට ඕන නම් මේක හරි කියලා කියන විදිහට කතා කරන්න එපා. නෑ
මොකද දැන් ඔබතුමා කියනවා නම් මේක වැරදි කියලා. හරි එහෙමනම් ඔබතුමා ඒ මතය ඉදිරිපත් කරමු මොන්ට. දැන් මෙච්චර කාල කවුරුත් පිළිගන්නේ පොඩක් ඉන්නකො. පොඩක් කියන මම කතා කරනවානේ පොඩක් ඉන්න. අපිට මෙතන අහන්න තියෙන නිලධාරියා තමයි මේ නීතිපති දෙපාර්තමේන්තුව. නීතිපති දෙපාර්තමේන්තුව වෙනුවෙන් ජ්‍යෙෂ්ඨ නීතිඥවරයා ඉදිරිපත් වෙලා තියෙනවා. හරි එතකොට අපි අහන ප්‍රශ්න තමයි ඉතින් එතුමිය පැහැදිලි කිරීම දුන්නානේ. නෑ ඒ වෙන කාරණයක් ගැන. if this is illegal no නෑ මේක ගැන එතුමිය පැහැදිලි කිරීමක් කරන්නේ. සභාපතිතුමා ඔබතුමා කියවපු වාක්‍යය තියෙනවා ඔය සියලු අඩු කිරීම් වලින් පසු ඉතුරු වෙන ප්‍රමාණය ඒකාබද්ධ ගන්න ඕනේ කියලා. ඒක පබ්ලික් ඒක රාජ්‍යයට අයිති මුදල් නෙවෙයි නං. ඇයි ඒක රාජ්‍යයට අයිති මුදල් තමයි. ඉතින් හරි එන ප්‍රශ්නේ 100ක් රාජ්‍යයට අයිති මුදල් ඒක. ඉන්නකො සභාපතිතුමා. එතකොට දැන් ඒකාබද්ධ අරමුදලට රෙමිට් කරන ටික විතර රාජ්‍යයට අයිති වෙලා මේගොල්ලෝ වියදම් කරගන්න ටික රාජ්‍යයට අයිති වෙන්නේ නැත්te කොහොමද? දැන් අනික සභාපතිතුමා දැන් පොඩක් ඉන්නකො. දැන් පොඩක් ඉන්නකො. ඒක අපි ශ්‍රේෂ්ඨ අධිකරණයෙන් අහමු. සභාපති මන්ත්‍රී පොඩ අපිට කතා කරන්න. Okay I am taking a decision now. No governor speak. ඒක දැන් මට කරුණා කළ බොහොම සූසි අවස්ථාවක් වුණා. මෙතුමා මේකේ තාම වැදගත් සාකච්ඡාවක්. මේක හොඳයි මේ සාකච්ඡාව කරන්නේ මම මේකයි ඉදිරිපත් කරන තර්කය. මෙතුමා කියන ආකාරයට මේ වියදම් ඉතුරු කළ නීතිය පාර්ලිමේන්තුවේ ඔබතුමාලා දීලා තියෙනවා කොහොමද මේක කරන්න ඕන කියලා බලතල අපට දීලා තියෙනවා. ඒතර ඔබතුමා කියන්නේ දීපු බලතල අනුව නැවතවරක් ඒක නැවත ඉල්ලන එකක් තමයි මේ කතා කරන්නේ. ඔබතුමාලාට අයිතිය තියෙනවා මේ බලතල වෙනස් කරන්න. ඒක කිසිම පොඩයි මම කියන්නේ. ගෑයක ගැටලුවක් නැහැ. නමුත් පාර්ලිමේන්තුවේ නීතිය සම්මත කරලා මහ බැංකුවේ මුදල් මෙහෙම පාවිච්චි කරලා මෙහෙම වියදම් කරලා තීරණය කරලා ඉතුරු වෙන මුදල් මෙහෙම කොන්සල්ටන්ට් ෆන්ඩ් එකට දෙන්න කියලා නීතියක් සමත් කරලා දුන්නාට පස්සේ අර මුදල් ටික නැවතත් ඔබතුමාට අයිති කියලා තර්කයක් ගේනවනම් එහෙනම් පාර්ලිමේන්තුවේම නීතියක් ගෙනල්ලා ඒක ගේන්න ඕන. එහෙම නැත්නම් මේ අපිට දීපු බලතල පාර්ලිමේන්තුවේ ඔබතුමාලා අපිට දීපු තියෙන මේ ඒ බලතල ටික දුන්නාට පස්සේ ඒක නීති විරෝධී කියලා කියනවනම් පාර්ලිමේන්තු නීති වෙනස් කරන්න. ඒක අනිත් එක ඔබතුමාගේ තර්කයේ මට කියන අනිත් අර මේ ඔඩිටර් ජනරල්ගේ අවස්ථාව. ඒකේ ඒක ඇත්ත වශයෙන්ම ඇයි රාජ්‍ය ආයතනයක් ගුණගත බාධක යටත් වෙන්නේ? මහ බැංකුවත් රාජ්‍ය ආයතනයක්. රාජ්‍ය ආයතනයක් වෙන්නේ මහ බැංකුවේ ආරම්භයේදී කොන්සල් ෆන්ඩ් එකෙන් අනුකු සීලම් රාජ්‍ය ආයතන වගේ මුදල් වෙන් කරලා දීලා තියෙනවා. එතකොට ඒක අපි රාජ්‍ය ආයතනයක්. මොකද ඒ රාජ්‍ය ආයතනයට විශේෂ තියෙන අවස්ථාවේ අනුව පාර්ලිමේන්තුවෙම දීලා තියෙනවා මේක රාජ්‍ය ආයතනයක්. මේක මේ විදිහට ලාභ ගත්තොත් මේක බෙදන්න මේ විදිහට නිදහස දෙන්න ප්‍රතිපත්තිගාත්මක කියලා පාර්ලිමේන්තුවෙම ඒ රාජ්‍ය ආයතන හඳුනාගෙන තියෙනවා. ඒතකොට රාජ්‍ය ආයතන නිසා තමයි කමිටි ඔෆ් පබ්ලික් එන්ටර්ප්‍රයිසස් එකට විනාධිපති හරහා ඒකේ කොහොමද මේක වාර්තා කරන්න ඕන අවුරුද්දක සැරයක් පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්න ඕන මේ වාර්තාව අප්‍රේල් 30 කලින් දෙන්න ඕනේ සියලුම දේ නීති හදලා ක්‍රමයක් තියෙනවා ඒ ක්‍රම අනුව තමයි විනාධිපතිතුමා අපේ ෆයිනෑන්ස් බලලා ඔඩිට් කරලා මේ විදිහට තමයි ක්‍රියාත්මක කරන්න කියලා පාර්ලිමේන්තුවට වාර්තා කිරීමේ ක්‍රමවේදයක් මේ පනතෙම ඔබතුමාලා හදලා දීලා තියෙනවා. එතකොට එහෙම කරපු ක්‍රමවේදය තුල වැරද්දක් තියෙනවා නම් මම කියන්නේ ඔබතුමාලා සම්පූර්ණ අයිතිය තියෙන වෙනස් කරන්න. නමුත් මේකේ ප්‍රතිපත්තිය තියෙන්නේ මහ බැංකුවකගේ ආයතනයක සාමාන්‍ය රාජ්‍යතාවය වැඩි මේක ප්‍රතිපත්තිකාත්මක කිරීම නිසා අවශ්‍ය ෆයිනෑන්ෂල් ඉන්ඩිපෙන්ඩන්ස් එක දීලා තියෙනවා නීතියේම සෙක්ෂන් 5 එක යටතේ. ඒක බේසික් ප්‍රින්සිපල් එකක්. එහෙම නැත්නම් වෙන්නේ අර එතුමා කිව්ව විදිහට පාර්ලිමේන්තුවට අපි වක් කියනවා නම් අපේ කියන වියදම්. ඒ කියන්නේ පාර්ලිමේන්තුවට පුළුවන් ඒ අර ෆිස්කල් පොලිසි යටතේ මහ බැංකුවේ කටයුතු වලට යම් කිසි ආකාරයක බලපෑමක් කරන්න. ඒක වැළැක්වීම තමයි මේක ප්‍රින්සිපල් එකම තියෙන්නේ. මහ බැංකුවේ කටයුතු වලට මෙන්න මේවා ඔබලා අපට දෙන්න. නමුත් මේ ටිකට ඔබට නිදහස දීලා තියෙනවා. ඒක තමයි පාර්ලිමේන්තුව ඔබට දීපු බලය. දැන් ඔබතුමා දීපු බලය නැවතවරක් ඉල්ලනවා දැන් මේක වැරදි කියලා. ඒක වෙනම කතාවක්. ඒ නිසා අපි මෙතනින් එහාට ඒක මම ඉදිරිපත් කරන්නේ නැහැ. තව ඉස්සරහට. Honorable Chairman, I suggest when you talk about this, the power that is given by Parliament itself is set out very clearly in Section 5 of the Act. I think for the benefit of the members, I think it is good. The issue here, Mr. Fonseca, is about ethics and morals. Please, right? Whether this is the right time for you people to increase your salaries by 78%.
right? And that is another question. That's another question. Right? That And we can debate. that the people will decide. Yeah, of course. හරි ඔගොල්ලෝ හරි දේ කරාද ඔගොල්ලෝ සදාචාරාත්මකද මේක කරේ කියන මමත් විවේචනය කරනවා. මම කියනවා ඔයගොල්ලන්ටත් මීට වඩා මේක ගැන සාකච්ඡා කරන්න හිතන්න තිබුණා. මේ අවස්ථාවද කියන එක මං හිතන්නේ නැහැ මේක හරි අවස්ථාව කියලා. මොකද අනිත් සියලුම දෙනාටත් මේ ප්‍රශ්නේ තියෙනවා. නමුත් නීතිමය වශයෙන් මේ පාර්ලිමේන්තුව විසින් මේ ගවර්නින් බෝඩ් එකට දීලා තියෙන බලය නැවත අපි යම් කිසි විදිහකට ලබා ගන්නවද කියන එක පාර්ලිමේන්තුව පනතකින් අපි සංශෝධනය කරන්න ඕනේ. ඒක අපි වෙනම කතා කරමු. ඒක වෙනම කතා කරමු. අවසාන වශයෙන් ගෙවින්දු කුමාරතුංග මන්ත්‍රීතුමාගේ ප්‍රශ්න එතනින් අපිට සභාපතිතුමා මේ සම්බන්ධයෙන් ඒ කියන්නේ දැන් ඔය මේ නිර්වචනය මොකක් වුණත් මම හිතන්නේ ඔබතුමා හරියට කිව්වා දැන් අනික් කටයුතු මම කියන්නේ ඔය ෆිස්කල් ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් ඒ සම්බන්ධයෙන් කෙසේ වෙතත් මහ බැංකුව මේ කරපු ක්‍රියාවෙන් පෙන්නලා තිනවා තමන්ගේ වැටුප් සම්බන්ධයෙන් තීරණය කරන්න තමන් නුසුදුසුයි කියලා. ඒක ගැන අපිට මහජනය කියන්නේ අපිනේ අවසාන වශයෙන් පනතකින් බලය දීලා තියෙන්නේ. ඒ නිසා මහජනයාගේ එන විවේචනයට සහ විරෝධයට සහ කෝපයට අපිට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ නිසා මම කියන්නේ බලය එහෙමනේ කියන්නේ රටක් ක්‍රියාත්මක වෙන්නේ කියන්නේ බලය දෙන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ අය ඒ බලය නිසි ආකාරයෙන් ක්‍රියාත්මක කරනවද කියන එක උඩ ඒ බලය දිගටම දෙන්න පුළුවන් ද බැයිද කියන එකත් ඒක මම කියන්නේ මුදල් ප්‍රතිපත්ති සම්බන්ධයෙන් නෙවෙයි. මේ වැටුප් සම්බන්ධ කාරණේ දින මහ බැංකුව පෙන්වලා තිනවා තමන් සම්පූර්ණයෙන්ම අසාර්ථකයි මහජනයා දුක් පීඩා විඳිද්දී අර හොඳට ආර්ථිකේ තියෙන කාලෙවත් වැඩි නොකරගත්තු මට්ටමකින් වැටුප් වැඩ කර ගැනීම තුල ඒකම මට මේකත් එක්ක සම්බන්ධය අද කාලයක් නැත්තම් ඔබතුමාගෙන් සභාවතුමයි තාම කරුණාවෙන් ඉල්ලනවා මේ සම්බන්ධයෙන් විශේෂ සාකච්ඡාවක් හැඳවන්න සේවකත්ව සාධක අරමුදල සම්බන්ධයෙන් උත් එහෙමමයි කටයුතු කරේ නෑ හරි වෙනම එකක් මම මෙතුමගෙන් ඉල්ලන්නේ හරි වෙනම එකක් හැඳවන්න ඒ කියන්නේ මේ රටේ එතුමන්ලා යටතේම පාලනය වෙන 2022 අවුරුද්දට සේවකත්ව සාධක අරමුදලට 109ක් ප්‍රතිලාභ දීලා තියෙද්දි ඒ සේවකත්ව සාධක අරමුදලේ මුදල් ආයෝජනයෙන් ඒ වියදම් පියවල අනිකුත් රජයට ගෙවන්න ඕනේ බදු ගෙවල ඔය 109 ගෙවුවෙන් උත් පස්සේ තවත් බිලියන එකක් 21ක් එතුමන්ලගේ ගිණුම් අනුව තවත් බිලියන 21ක් ඉතුරු වෙලා තියෙද්දි අඩුම තරමින් ඒකවත් නොදී ඒ කියන්නේ එතුමන්ලා හැබැයි ඒ අවුරුද්දේදී Tamanට ගෙවාගෙන තිනවා 29.27ක් 29 සහ 109 අතර වෙනස බලන්න ඒ බිලියන 21ක් ඉතුරුව තිබීදී මොනතරම් අමානුෂිකද අපිට නම් පේන්නේ එහෙමයි. දැන් ඊළඟ අවුරුද්දට දැන් 2023ත් මේ වෙලා තිනවා. ඒත් දැන් මුදල් ප්‍රශස්තිකරණයටත් දැන් රටේ EPF එක යටත් වෙලා තිනවා. මෙතුමන්ලගේ EPF එකත් යටත් වෙනවා කියලා. එහෙමනම් උපරිම ප්‍රතිලාභ ලැබෙන්න පුළුවන් 12.5යි. නෑ ප්‍රශස්තිකරණයට යටත් වුණා නම්. ඒතකොට රටේ එකට ගෙවලා තියෙන්නේ ආයෙත් 9. මෙතුමන්ලා ගෙවාගෙන තිනවා 19.5ක්. මේ ගැන සොයා බැලීම සඳහා විශේෂ කමිටුවක් හෝ කැඳවන්න කියලා ඉතාම ඕන කමිටුවක්. අවසාන මට විනාඩියක් දෙන්න. ඒක ඉතාම වැදගත් පිළිගන්නවා අපිට අවස්ථාවක් දෙන්න. මොකද ඒ කියපු සමහර කරුණු සත්‍යයි සමහර කරුණු අසත්‍යයි. ඒක නිසා අපිට අවස්ථාවක් දෙන්න විස්තර කරන්න. මම පොඩක් කියන ලස්සද මන්ත්‍රීතුමා මම මේක අපි නිර්දේශ කරනවා මේක ලියා ගන්න අපි වෙලාවත් යොදා ගමු. මේ ගරු මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නයට එහා ගිහිල්ලා ඔබලාගෙන් අපි බලාපොරොත්තු වෙනවා දේශීය ණය ප්‍රශස්තිකරණය කිරීම හරහා හරි අපිට හරි උත්තරයක් කලින් ලැබුණේ නැහැ අර්ථසාධක අරමුදලට කොපමණ අහිමි වීමක් සිද්ධ වෙනවද කියලා සමාජිකයන්ට. ඒ පිළිබඳවත් දීර්ඝ පැහැදිලි කිරීමක් අපි ඔබලාගෙන් බලාපොරොත්තු වෙනවා. ඒ සමගම ගරු මන්ත්‍රීතුමාගේ ප්‍රශ්නෙට. අපි ඒක තව මාසයකින් විතර දාගමුද? කමන්න. තව මාසයකින් විතර දාගන්න. ඔය ප්‍රශ්න කිපිසරා උත්තර දීලා දෙනවා. එයාට ඕන වෙලාවක උත්තර දෙන්න පුළුවන්. හරි. අපි තව මාසයකින් ඕම විශේෂ අපි කැඳවීමක් කරමු ඒක මේ සාකච්ඡා කරන්න. ගරු මන්ත්‍රීතුමාටත් ආරාධනා කරනවා. සභාපතිතුමා නම් දැන් වසරකට වඩා ගෙවිලා තියෙන හින්දා මාර්තු මාසය ඇතුළත හරි. මාර්තු මාසෙ දැන් අද 3 වෙනිදා 5 වෙනිදා. අප්‍රේල් අවුරුද්දට කලින් දාන්න වෙනවා. නෑ මේ දැන් non sitting date එක දාගන්න පුළුවන් කමන්නේ. last sitting date in March is what? 28th. නෑ non sitting date එකක් ගන්න පුළුවන් නම් කමන්නේ අපිට එන්න පුළුවන්. No. No problem. Non sitting can we do towards the end of March? Mr. Fonseca. End of March. Oh. හරි අපි දිනයක් කියන්න. මේ දවස්වල අපේ අර ණය ප්‍රතිකරණ සහ ජාතන බුලන්නේ okay right. අපි සාකච්ඡා වලට ඒ සඳහා සභාපතිතුමා අවසාන වශයෙන් පොඩ්ඩක් මේක ඉවරයක් කරගමු. So when will that finish? When is IMF second round discussions finishing? They will be here until I think 17th and this it was ඕගොල්ලෝ ඔක්කොම යනවා වොෂින්ටන්. නෑ ඒප්‍රිල් පස්සේ යන්නේ. ඒ කවදද යන්නේ? ඊට ඉස්සෙල්ලා පුළුවන්. So any time between end of March and beginning of April somewhere there. Honorable Alagewana last one. ඔව් සභාපතිතුමා දැන් මෙතනදී මේ
එළිවෙන කරුණක් තමයි මහ බැංකුවේ ස්වාධීනත්වයේ පිළිබඳව අපි කිසිදු තර්කයක් නැහැ ස්වාධීනත්වයේ ලබා දිය යුතුයි. ඒතකොට ස්වාධීනත්වය කියන්නේ මොකක්ද? ඒ කියන්නේ මුදල් මුද්‍රණය කිරීම, පොලි අනුපාතය වැනි ප්‍රතිපත්තිමය තීන්දුව කියන එක තමයි අපි හිතන්නේ මේ දේශපාලඥයන්ගෙන් මැදිහත් වීමකින් තොරව ඒ සම්බන්ධව ඉන්න වෘත්තිකයන්ගේ දැනුම අනුව රට ගෙනියන්න නිදහසක් කියන එක තමයි අපි බලාපොරොත්තු වෙන්නේ කියන එකයි මම පෞද්ගලිකව නම් දකින්නේ. ඊට අමතරව විශේෂයෙන් මම හිතන්නේ අනිත් කරුණ පිළිබඳව දැන් අපි දැන් මේ කාරක සභාවල දැන් පැහැදිලි කිරීමේදී කිව්වනේ දැන් මේ මහා බැංකුවේ මේ සියලුම ආයෝජනය කරලා එන ලාභයෙන් ඉතුරු සල්ලි ඒකාබද්ධ මුදලට අපි ගන්නවා. දැන් මේ වැඩේම තමයි අපි දේශීය ආදායම සහ කස්ටම් එකෙන් කරන්නේ. අපි එන්න කියනවා එන්න කියලා අහනවා සීනි බදු මෙච්චරක් මේ වුණා. කොහොමේ සල්ලි ටික ඒකාබද්ධ මුදලට ආවද? හරි? ඒතර අර බද්ද ඉන්කම් ටැක්ස් ඇයි ගන්න නැත්තේ? ආවද? එතකොට අපි ආදායම් ලබා ගැනීම පිළිබඳවත් වාක්‍යම දෙන්නේ පාර්ලිමේන්තුවට. ඔව් එතකොට ඒකාබද්ධ අරමුදලෙන් එතකොට අපි එහෙමනම් මෙතනදී තීරණයක් ගන්න ඕන මහා බැංකුවේ ස්වාධීනත්වයේ තුල එයාලා ඕන විදිහකට ආයෝජනය කරලා එන සල්ලි ටික වියදම් කරලා මහා බැංකුවේ විතරක් අපි දීලා තියෙන ස්වාධීනත්වය අනුව ඉතුරු රුපියල් ඒකාබද්ධ අරමුදලට මේ බිලියන් එකක් ගන්න පුළුවන් නම් හරිද? දුන්නොත් මිලියන 10ක් ආය මිලියන 10 හරි කියන එක ඉම්මු කෙනක තීන්දුවක් තමයි අපිට ගන්න වෙන්නේ. අපි කියන්නේ මේක පැති කීපයකින් පාර්ලිමේන්තුවට මේ වගකීම අනිවාර්යයෙන්ම තියෙනවා කියන එක විතරයි මම කියන්නේ. ඒක තමයි තුමා නීතිය ඇතුලේ මුදල් නීති පනත ඇතුලේ ඒ සඳහා කොහොමද කරන්න ඕන කියන එක පැහැදිලිව ඔඩිටර් ජෙනරාල්ට ඇතුව මේ කොහොමද අපට ඕන විදිහට මේක කරන්න බෑ. ඒක නිසා තමයි අපි accountability එකක් තියෙන්නේ පාර්ලිමේන්තුවට අපේ ෆයිනෑන්ස් ස්ටේට්මන්ට් දෙන්න ඕන මාස උනට කලින් මාසෙ පබ්ලිෂ් කරන්න ඕන. ඒක ඔඩිට් කරන්න ඔඩිටර් ජෙනරාල් ඒ checks and balances මේ පාර්ලිමේන්තුවේම අපට 82 ආ යටතේ 82 ආ යටතේ මේ කමිටුව හරහා හැම මාස 4කටම සැරයක් වාර්තාවක් ඉදිරිපත් කරන්නත් ඕනේ. අපි මේ කැඳවීමක් කරේ. අපිට ඕන වෙලාවක කැඳවීමක් කරන්නත් පුළුවන්. ඉතින් ඒ හරහා අපිට බලතල තියෙනවා මේ මොවුන් කැඳවන්න. හරි පොඩකින් අපි ඉවර කරමු විනාඩියක් කියන්න. එහෙමනම් මම හිතන්නේ අපි ඔක්කොටම බඩගිනේ මම හිතන්නේ අද සාර්ථක සාකච්ඡාවක් කියලා මම විශ්වාස කරනවා. මේ කාරණාවට එහා ගිහිල්ලා තර්කානුකූලව විසඳාගත යුතු ගැටලු කිහිපයක් ව්‍යවස්ථානුකූල ගැටලු කියලා මම විශ්වාස කරන්නේ. යම්කිසි අර්ථකථනයන් බඳවා ගැනීම ප්‍රශ්නෙත් අවධානය වෙන්න ඕනේ කේස් එකක්. හරි ඒක අපි ලියාගත්තා. හරි අර්ථකථන මට තප්පරයක් දෙන්න. මොකද දැන් 88 89 බිහිසනියෙන් පස්සේ ලංකාවේ youth unrest එක පිළිබඳව තිබිච්ච පරීක්ෂණ වල ඒක තේරෙනවා. අපි ඒක තේරුම් ගත්තා. රෙකමෙන්ඩේෂන් එකක් තියෙනවනේ. ඒක වෙනමම අපි HR එකෙන් ඒක ඉල්ලුවානේ අපිට වාර්තාවක් දෙන්න කියලා. හරි. ඉතින් ඒ නිසා මෙතනදී සමස්තයක් හැටියට මහ බැංකුවට දීලා තියෙන බලතල වලට අනුව ඔවුන්ගේ වියදම් වලට යම්කිසි මුදලක් තියාගත්තයින් පස්සේ අනිත් ආයෝජන වලට වෙනස තියාගත්තයින් පස්සේ ඉතුරු ටික consolidated fund එකට යන්න ඕනේ කියලා නීතියේ තියෙනවා. එතකොට ඒ ඉතුරු කරගන්න මුදල හරහා තමන්ගේ වියහියදම් වලට ඔවුන් මේ මුදල් පාවිච්චි කරලා තියෙනවා. ඒකට අවසරය මහ බැංකුවට දීලා තියෙනවා පාර්ලිමේන්තුවේ පනත 1951. හරි ඒක 23 පනතේ වෙනස් කරලා නැහැ. හරි එතකොට මම උත්සාහ කරේ මෙතන මහ බැංකුවට තමන්ගේ අදහස් සහ යෝජනා ඉදිරිපත් කරන්නත් විපක්ෂයේ සහ ආණ්ඩු පක්ෂයේ മന്ത്രിවරුන්ට ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්නත්. ඒක ලේසි කාරණයක් නෙමෙයි. නමුත් මම හිතන්නේ අපි මිනි මරා ගන්නේ නැතුව ඒ වැඩේ සාධාරණ ලෙස සිද්ධ කරා ඉදිරියට යන්න යෝජනා කිහිපයක්ම අපි මේ සටහන් කරගත්තා. මෙතන මම සභාපති හැටියට නැවතත් අවධාරණය කරන්නේ මෙතන නීතිමය ගැටලුවකට වඩා එහා ගිය සදාචාරාත්මක ගැටලුවක් තියෙන්නේ මේ පාලක මණ්ඩලය සහ අධිපතිතුමා. ඔබලා නැවත හිතලා බලන්න. ඔබලාමනේ මේ තීරණය ගත්තේ. ඔබලටම නැවත හිතන්න පුළුවන්. අපි මෙතන ඔබලා වැරදි මේක නීති අනුකූල නෑ කියලා දෙයක් මෙතන කතා වුණේ නෑ. අත් වශයෙන්ම මට චෝදනාවකුත් එල්ලුණා. මම ඔබතුමලාගේ පැත්තට කතා කරා වගේ කතාවක්. වශයෙන්ම නෑ මේක වැදගත් සාකච්ඡා මට පොඩි පැහැදිලි කිරීමක් ඔබතුමාට ලබා දෙන්න. දැන්
මේ හැමෝම කතා කරන සදාචාරාත්මක නැති කියන තර්කය තමයි තර්කයෙන් පැහැදිලිව අපිත් ඒක අපිට දැනනවා. එතකොට ඔබතුමාලගේ අදහස කියන්න අපිට සදාචාරාත්මක නැත්තේ මේ අවස්ථාවේ පඩි වැඩි කිරීමද වැඩි කරපු ප්‍රමාණයද? මං හිතන්නේ වැඩි කරපු ප්‍රමාණය මං හිතන්නේ. ඒක පැහැදිලි කරගමු. එතකොට පළවෙනි කාරණේ මගේ මතය මහ බැංකුව විදිහට අපි කිසිම වෙලාවක කියලා නැහැ පඩි වැඩි නොකළ යුතුයි කියලා. ඒ කියන්නේ රජයේ ආර්ථික අර්බුදයෙන් එළියට එනකොට හැමෝගෙම ආදායම වැඩි වෙන්න ඕන අනිවාර්යයෙන්. එහෙම වුණොත් විතරයි මේකෙන් ගොඩ එන්න පුළුවන්. හැකි ආකාරයට හැකි පුද්ගලයාට හැකි ආයතනයට පුද්ගලිකව රාජ්‍යංශයට වැඩි කළ යුතු වැටුප හැකි ඉක්මනින් වැඩි කරන්න ඕන. එතකොට ඒක ඔබතුමාලා කියනවා නම් මේ වෙලාවේ නැතුව තව අවුරුද්දක් ඉඳලා මේක වැඩි කරන්න කියන එක ඒක ඔබතුමාලා මතය. අපි ඒක සදාචාරාත්මකද අවුරුද්දකින් පස්සේ වැඩි කරොත්ද සදාචාරාත්මක දැන් වැඩි කරොත්ද සදාචාරාත්මක කියන එක ගැන තර්ක කරන්න පුළුවන්. එතකොට වැඩි කරපු එකද නැත්නම් මොකද වැඩි කරපු එක කිව්වොත් රජයත් වැඩි කරලා තියෙන යම් කිසි ප්‍රමාණයක් පුළුවන් ආකාරයට. නෑ වැඩි කරපු එක නෙමෙයිනේ අපි කිව්වේ. වැඩි කරපු ප්‍රමාණය. දැන් මෙතන තියෙන ඔබලා නියාමනය වෙන ඒකාධිකාරයක්. You are a regulated monopoly. right? එතකොට competition එකක් නැහැ. එතකොට දැන් මෙතන regulate වෙන්නේ කොහෙන්ද? ඔබලාගේ මොනොපොලි එක ඒකාධිකාරිය රෙගියුලේට් වෙන්නේ මේ පාර්ලිමේන්තුවේ. අපිට නෑ මෙහෙමයි අපේ කම්පිටිෂන් එක තියෙන එම්ප්ලොයිස් පැත්තෙන් ගත්තාම අපිට තියෙනවා කම්පිටිෂන් එකක් රෙගුලේටර් විදිහට තියෙනවා තිබුණාට අපිට එම්ප්ලොයිස් පැත්තෙන් ගන්නකොට අපේ එම්ප්ලොයිස්ට නෑ ඒක ඇත්ත. හැබැයි ඒක කරු මේ ගවර්නර් ඒක හැම ආයතනයකම ආර්ථික විශේෂඥයන්ට පමණක් නෙවෙයිනේ අනික් කට්ටියටත් බලපානවානේ. දොස්තරලාට, එන්ජිනේරුවන්ලාට, ලෝයර්ස්ලාට. කියන්නේ අපි මහ බැංකුවෙන් වැටුප් වැඩි කර නොකළ යුතුයි කියන පදනම නෑ. නෑ අපි එතන නෙමෙයිනේ. අපි කියන්නේ ඔබලා නැවත සලකා බලන්න සදාචාරාත්මකව මේ වැඩි කිරීමේ ප්‍රමාණය ගැන. එච්චරයි බොහොමත්ම ස්තුතියි.